හොඳයි සාධනාවක් පාසන්න. පංචේ සමාගම් සඳහා නමස්කාරය කියන්න. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි สรณากมนัง සම්පුන්නං පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි อาทินนาดานาเวรมณีสิกขาปดังสมาธิยามิกาเมสุมิจฉาจาราเวรมณีสิกขาปดังสมาธิยามิมุสาวาทาเวรมณีสิกขาปดังสมาธิยามิสุราเมรยมัชฌปมาดัฏฐานาเวรมณีสิกขาปดังสมาธิยามิමේ තිසරණ සහිත වූ පංචශීල සමාදානය උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කිරීම පිණිසම හේතු වේවා හේතු වාසනා වේවා තිසරණේන සතින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අපමාදේන සම්පාදේත සමන්ත චක්කවාලේසු අත්‍රා गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सकमोक्खदं ධම්මස්සවන කාලෝ අයං වදන්තා ධම්මස්සවන කාලෝ අයං වදන්තා ධම්මස්සවන කාලෝ අයං වදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ
රානිලෝකේ සංකප්පරාගෝ පුරිසස්ස කාමෝ. සදහවත් කුසලකාමී පින්වතුනි, අද දවසේ අපේ මේ ආර්ය සදහම් සුභූති නාහිමි සෙනසුව අපිට අපේ ගිහි පින්වතුන් පූජා කරලා අවුරුදු 3ක් පමණ අවුරුදු 3ක් පිරීම නිමිති කරගෙන මේ පුණ්‍ය කටයුත්ත අද ඉට සිද්ධ කරන්න වෙනවා. ඒ අපේ උදේ මහත්තයා, උදේ ගුණවර්ධන මහත්තයා මේට අවුරුදු 3කට උඩදී ඒ මෑණියෝ එකතු වෙලා මේ භූමිය අපිට පූජා කළා. ඒ වගේම සුවඳ බෝසත් පදනම මාතර ඒ සංවිධානයෙන් බොහොම කැපවීමෙන් යුතුව කාගෙත් උදව්පදව ඇතුව මේ ස්ථානයේදී කෙරෙලා අපිට පූජා කරන්නට යෙදුණා. ඉතින් මේ උතුම් කර්තව්‍යයේ හේතුපාදක කරගෙන තමයි අද දවසේ ඒ සුවඳ බෝසත් පදනමේ ඉන්න දායක පින්වතුන් ඒ අවුරුදු 3ක් පිරීම නිමිති කරගෙන මේ උතුම් කටයුත්ත පුණ්‍ය කර්මය ඉෂ්ට කරන්නට යෙදෙන්නේ. ඒ නිසා අද දවසේ ධම් දේශනාවක් පැවැත්වීම සඳහා දායකත්වය දරනවා මේ දෙහිවල ප්‍රදේශයේ මහත්මයෙක්. ඉතින් මේ මහත්මයාගේ එකම බලාපොරොත්තුව ඒ විපුල ජයසිංහ මහත්මයාගේ මියගිය දෙමව්පියන් සීතා ජයසිංහ සහ හර්මන් ජයසිංහ යන තමගේ දෙමව්පියන්ට පින් පැමිණීමත්, සමන්ජලි ජයසිංහ මහත්මියගේ මේ පරලෝකීය ජිම්සන් පෙරේරා වන පියාටත් පින් පැමිණීමේ අදහසක් ඒ පින්වතුන් ළඟ තියෙනවා. ඒ වගේම මෙම දෙපළ නමින් මේ පල්ලගේ සියලු ඥාතීන්ටත් පින් පැමිණීමක් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මෙම විපුල ජයසිංහ මහත්මයා සහ සමන්ජලි ජයසිංහ මහත්මියගේ දියණියන් දෙදෙනා වන රවීන්ද්‍ර ජයසිංහ සහ උවිනි ජයසිංහ හට සෙත් පැතීමත් ඒ දෙමාපියන්ගේ පරමාර්ථයක් වෙලා තියෙනවා. තවද ශ්‍රී ලංකා වාසී සියලු දෙනාට මේ කොරෝනා වෛරසයක් හේතු කරගෙන උදුරු වෙලා තියෙනවා. ඒ සියලු දෙනාටත් ලෝකවාසී සෑම කෙනෙකුටම මේ කොරෝනා වෛරසයෙන් මිදීම සඳහා මේ උතුම් පුණ්‍ය කටයුත්ත උපකාර ධර්මයක් හැටියට ඒ අයගේ බලාපොරොත්තුවයි. ඒ වගේම මියගිය රණවිරුවන් හටත් සෙත් පැතීම සම්බන්ධයෙන් මේ පින්කම ඒ විපුල ජයසිංහ මහත්මයාත් සමන්ජලි ජයසිංහ මහත්මියත් එකතු වෙලා දායකත්වයෙන් දරලා තියෙනවා. අද දවසේ මේ හෘදේ ටීවී channel එකේ මේ ධර්ම දේශනාව විකාශනය කරන්නට අපි දන්නවා පින්වත්නි, නම් මේකට මේ සහභාගී වෙච්ච සෑම කෙනෙකුටමත් ඒ තමන් බලාපොරොත්තු වෙන සෑම යහපත් දෙයක්ම මම හිතන්නේ මේකෙන් ගොඩාක්ම අපේ අභිලාෂය වෙන්නේ චතුරාර්ය සත්‍ය අවබෝධයයි. ඒක තමයි බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ පින්වතුනි. බුදුරජාණන් වහන්සේ ආනවා භික්ෂුන් වහන්සේලාගේ මේ ඉරයි හඳයි නැති වුණොත් කොච්චර අඳුරක් පවතිද මේ ලෝකේ කියලා. එවර භික්ෂුන් වහන්සේලා කියනවා අපිට ඒක හිතා ගන්නත් බෑ ස්වාමීනි කියලා. එහෙම කිව්වට පස්සේ එක්තරා භික්ෂුවක් අහනවා ස්වාමීනි මේ ලෝකේ ඉරයි හඳයි නැති වුණොත් අඳුරක් පවතිනවා.
ඊටත් වැඩි අඳුරක් තියෙනවද මේ ලෝකේ කියලා අහනවා. එහෙමයි මහානා. ඉරයි සඳුයි නැති වුණාම යම් අඳුරක් මේ ලෝකේ පවතීද? ඔබලට ඒක හිතා ගන්නත් බෑ. ඊටත් වැඩි අඳුරක් තියෙනවා කියනවා. ස්වාමිනී අඳුර මොකක්ද? අපිට හිතා ගන්නත් බෑ අඳුර මොකක්ද කියලා. එපාර බුදුරජාණන් වහන්සේ කියනවා මහානා මේ ලෝකෙට යම් කෙනෙක් මේ බුද්ධෝත්පත්ති කාලයක මේ ධර්මය ඇහෙන කාලෙක චතුරාර්ය සත්‍ය ධර්මය නොදන්නේහිද නොදක්නේහිද මෙවැනි අඳුරක් මම තවත් මේ ලෝකේ බුදු ඇසින් නොදකමේ කියනවා. එහෙනම් අපිට තේරෙනවා පින්වතුනි බුදුරජාණන් වහන්සේ කම්මසක සම්මාදිට්ඨිය නෙමෙයි තැන දීලා තියෙන්නේ. මග්ග සම්මාදිට්ඨිය සහ ඵල සම්මාදිට්ඨියටයි. සම්මාදිට්ඨිය හතරක් තියෙනවා. එකක් කම්මසක සම්මාදිට්ඨිය, එකක් ධ්‍යාන සම්මාදිට්ඨිය, අනිත් එක මග්ග සම්මාදිට්ඨිය සහ ඵල සම්මාදිට්ඨිය. දෙකක් ලෞකිකයි, දෙකක් ලෝකෝත්තරයි. මේකත් එක්ක පින්වතුනි බුදුරජාණන් වහන්සේ හැමතිස්සෙම අගයන්නේ. පින්වතුනි මේ ඉපදිච්ච ජීවිතය තුල අගයන්නේ මෙන්න මේ මග්ග සම්මාදිට්ඨිය පින්වතුනි. සාපල සම්මාදිට්ඨියයි. මේකට අපි කියනවා පින්වතුනි චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයයි. කම්මසක සම්මාදිට්ඨිය පින්වතුනි අපි වර්ණනා නොකරන්නේ. ඇත්තටම පින්වතුනි ඒක ලෝකේ මේ දායක පින්වතුන් ගත්තාම අද බෞද්ධ කියන පිරිස ගත්තාම ලෝකේන සියලුම බෞද්ධ පිරිස් කම්මසක සම්මාදිට්ඨිය උපරම ඉන්නවා පින්වතුනි. ඒ බවට සාක්කියක් තමයි පින්වතුනි බලන්න මේ වේර විහාරවල චෛත්‍යව මේවා නිර්මාණය වෙනවා පින්වතුනි තාම. තට්ටු ගණන් නිර්මාණය වෙනවා පින්වතුනි. මිනිස්සු දම්පිලිවෙත් දෙනවා පින්වතුනි. මේ හැමදේම කරනවා. එන කම්මසක සම්මාදිට්ඨිය අපි කතා කළ යුතු දෙයක් නෙවෙයි පින්වතුනි. ඒක මේ මිනිස්යන්ගේ ඇඟේ තියෙන දෙයක්. හැබැයි මේ කම්මසක සම්මාදිට්ඨිය කියන්නේ බෞද්ධ සංකල්පයක් නෙවෙයි පින්වතුනි. ඒක බුද්ධ ශාසනයට අයිති නැති ධර්මයක් පින්වතුනි. කම්මසක සම්මාදිට්ඨිය කියන්නේ බුද්ධ ශාසනයට අයිති පින්වතුනි එකම ධර්මයයි. චතුරාර්ය සත්‍ය ධර්මය පමණමයි. ඒක නිසා කම්මසක සම්මාදිට්ඨිය නැත්තම් ඒ ලෞකික ලෝකෙන් අපි අබුද්ධෝපත්ති කාලවල මේක පූර්ණ කරගෙන ආවේ නැත්තම් මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න බෑ පින්වතුනි. ඒක අපිට අංගුත්තර නිකායේ 6 වෙනි පොතේ තියෙන අවිජ්ජා සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වතුනි. මේ ලෝකෝත්තර දර්ශනය උපදින්නේ කොහොමද කියන එක. මේ ලෝකෝත්තර දර්ශනය උපදින්න නම් කම්මසක සම්මාදිට්ඨිය තියෙන්න ඕන පින්වතුනි. ත්‍රිවිධ සුචරිතය තියෙන්න ඕන. ඒක නිසා පින්වතුනි අද මේ පැත්ත අපිට කතා කරන්න අවශ්‍ය නැහැ. නිරායාසයෙන්ම ඔබ තුල ඒක තියෙන නිසා. ඒක නැත්තම් තමයි අපි ඕක ගැන වර්ණනා කළ යුත්තේ, කතා කළ යුත්තේ. ඒ නිසා අපිට අවශ්‍ය පින්වතුනි මග්ග සම්මාදිට්ඨියයි. කම්මසක සම්මාදිට්ඨිය කියන්නේ පිටුම මේ බුද්ධ ශාසනයට අයිති නැහැ කියන්නේ ඇයි? ඒක අබුද්ධෝත්පත්ති කාලේ පවතින නිසා. කම්මසක සම්මාදිට්ඨිය පින්වතුනි දුර්ලභ කාරණයක් හැටියට බුදුහාමුදුරෝ දේශනා කරන්නේ. බුදුහාමුදුරෝ දේශනා කරන්නේ පින්වතුනි මග්ග සම්මාදිට්ඨිය සහ ඵල සම්මාදිට්ඨියයි. අති දුර්ලභයි පින්වතුනි. ඒක පින්වතුනි බුද්ධෝත්පත්ති කාලයක විතරයි ලබන්න පුළුවන්. දැනගන්න පුළුවන්. කම්මසක සම්මාදිට්ඨිය පින්වතුනි අබුද්ධෝත්පත්ති කාලෙත් තියෙනවා. කම්මසක සම්මාදිට්ඨිය පින්වතුනි යහපත් දෙයක් මිත්‍යා දෘෂ්ටිය සාපේක්ෂව. හොඳම දෙයක්. ඒක නැත්තම් අපිට නිවන් දකින්න බෑ පින්වතුනි. ඒ නිසා සංසාරේ අපි ඒක පූර්ණ කරගෙන ආපු නිසායි අද මේ අපි මෙතන
ඉන්නේ. සසර කිව්වහම පින්වතුනි අපි වෙනත් පැත්තකට යනවා. බුද්ධ ශාසනය කිව්වහම පින්වතුනි අපි වෙනත් පැත්තකට යනවා. අන්තයකට යනවා. දෘෂ්ටියකට යනවා. කවදාකවත් අන්තයකට දෘෂ්ටියකට යන්නේ නැතුව බුද්ධ ශාසනය හඳුනා ගන්න ඕන. මේකයි විය යුත්තේ. ඒ නිසා අවිජ්ජා සූත්‍රයේ පින්වතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඔයගලන්ට සරලව මම කියන්නම්. මේ අවිද්‍යාව පෙර ඉඳලා එන එකක් නෙවෙයි පින්වතුනි. මේ අවිද්‍යාව මෙතනින් එහාටත් යන එකක් නෙවෙයි. මේ අවිද්‍යාව ඉදපච්චතා හේතු ප්‍රත්‍යයයි කියනවා. මෙන්න මේ ඒ අවිජ්ජා සූත්‍රයේ තණ්හා සූත්‍රයේ ඒ භව තෘෂ්ණාව පෙර ඉඳලා එන එකක් නෙවෙයි. ඒ භව තෘෂ්ණාව මෙතනින් එහාට අනෙහිකුත් නොවේ. ඒ භව තෘෂ්ණාව ඉදපච්චතා හේතු ප්‍රත්‍යයෙන් හටගන්නේ කියනවා. මේ වාක්‍ය කියලා තමයි පින්වතුනි බුදුරජාණන් වහන්සේ මෙන්න මේ විද්‍යාවත් හේතු ප්‍රත්‍ය බව අවිද්‍යාවත් හේතු ප්‍රත්‍ය බව ඒ සූත්‍රයේ පැහැදිලි කරන්නේ. ඒවට උපනිෂ්ඨ වෙන ධර්මය. අවිද්‍යාවට හේතුව අසත්පුරුෂ සේවනය. ඒක අසත්පුරුෂ ධර්මය ඇහෙනවා. ඒසා පංච නීවරණ පහළ වෙනවා. ඒ සූත්‍රය කියවන්න. සත්පුරුෂ සේවනය නිසායි පින්වතුනි සද්ධර්මය ඇහෙන්නේ. මෙන්න මේ වගේ පින්වතුනි ඒ සූත්‍රය බැලුවොනම් ඒ සූත්‍රයේ හේතුඵල න්‍යාය අවිද්‍යාව හේතුඵල න්‍යායත් විද්‍යාවේ හේතුඵල න්‍යායත් මතු කරගන්න පුළුවන්. ඕගලන්ට විද්‍යාව පෙර තිබුණා කියන්න බෑ. ඒ වගේම අවිද්‍යාව පෙර තිබුණා කියලා කියන්නත් බෑ. මේ අන්තවලින් මිදෙන්න ඕනේ පින්වතුනි. මේ සූත්‍රයෙන් අපිට ගැඹුරු දර්ශනයක් පෙන්නනවා. ආරම්භයක් දෙනවා මේ හේතුඵල න්‍යාය ගැන. එහෙම දෙනකොට පින්වතුනි මම ඒකට උපමාවක් කරන්නම්. අපි පින්වතුනි දකුණු පැත්තෙන් එක කුරුඤ්ඤයක් ගහනවා. ඒ වගේම අපි වම් පැත්තෙන් තව කුරුඤ්ඤයක් ගහනවා. අපි නූලක් අරගෙන පින්වතුනි දකුණු පැත්තේ තියෙන ඒ කුරුඤ්ඤ ගැට ගහනවා. ඒ වගේම පින්වතුනි ඒ නූලම අපි වම් පැත්තේ තියෙන කුරුඤ්ඤෙත් ගැට ගහනවා. බුද්ධ ශාසනයත් මේ වගේ පින්වතුනි. අවිද්‍යාවයි විද්‍යාවයි කියන ධර්මතා දෙකක් මේ වගේ. කවදාවත් නූල අර කුරුඤ්ඤෙන් එහා පැත්තේ තියනවා කියලා අපිට කියන්න බෑ පින්වතුනි. ඒ නූල වම් පැත්තෙන් ගහපු කුරුඤ්ඤෙන් එහාට යනවායි කියලා කියන්නත් බෑ පින්වතුනි. ඒ නිසා අර දකුණු පැත්තෙන් ගහපු කුරුඤ්ඤේ නූල ඊට ඉදිරියෙන් තියනවා කියලා අපිට කියන්න බෑ. ඒ කුරුඤ්ඤේ ගැට ගහපු තැන ඉඳන් මේ කුරුඤ්ඤේ තියෙන නිසා මෙන්න මේ හේතු ප්‍රත්‍ය ධර්මයක් වශයෙන් අපි දකින්න ඕන අවිජ්ජා සූත්‍රය දැක්කාම නේද අසත්පුරුෂ සේවනය නිසා එක කුරුඤ්ඤයක් ඒක වර්තමානයක් පින්වතුනි. ඒ අසත්පුරුෂ සේවනය නිසා අවිජ්ජාව හට ගන්න. ඒක අනිත් කුරුඤ්ඤේ. එතකොට මේ කුරුඤ්ඤ දෙක මේකයි ඒ දෙක මැද්දේ මේ අවිද්‍යාව හටගන්නට හේතු කීපයක් බුදුරජාණන් වහන්සේ මේ සූත්‍රේ දේශනා කරනවා. මේක වෙනම කතා කළ යුතු සූත්‍රයක්. විද්‍යාවත් එක කුරුඤ්ඤයක්. සත්පුරුෂ සේවනය තව කුරුඤ්ඤයක්. එහෙනම් මේ සත්පුරුෂ සේවනය නිසා මෙන්න මේ විද්‍යාව පහළ වෙනවා. ඒ නිසා පෙර තිබුණා කියලා කියන්නේ නැහැ පින්වතුනි ඉදපච්චතා ධර්මතාවයට. හේතු නිසා හටගන්නව නම් පෙර තිබුණා කියලා කියන්න බෑ. ඔයගලන්ට කියන්න බෑ ඔයගලන් පෙර දිවි ලෝකේ ඉඳලා ආවා කියලා. මේ ධර්මයේ ගොඩාක් වෙනස්. පුබ්බේ අනුත්තේසු ධම්මේසු. ඔයගලන් කලින් අහපු දෙයක් වෙන්න බෑ පින්වතුනි. ලෝකේ කාටවත් වැටහෙන දෙයක් වෙන්න බෑ. බලන්න. සතර පෙර නිමිති.
ඉස්සෙල්ලාම දැක්කේ සිද්ධාර්ථ කුමාරයෝද? කී දෙනෙක් දැක්කද? නේද? සතර පිරිමිති කී දෙනෙක් දැකලා තියෙනවද ලෝකේ? ඒනොට සතර පිරිමිති ගැන හිතන්න ගත්තේ එක්කෙනයි. පේන දෙයට අනුගත වෙලා හිටියේ ලෝකයා. ඒනොට මේ සතර පිරිමිති ගැන අලුතෙන් හිතන්න ගත්ත යමක්. ඒ හිතන්න ගත්ත නිසා තමයි අපිට මේ ධර්මය උරුම වෙලා තියෙන්නේ. සතර පිරිමිති එදත් දැක්කය ඕන් තරම් හිටියා. එක්කෙනා හිතන්න දක්ෂ වුණේ. අදත් දකින්න අය ඕන් තරම් ඉන්නවා. හැබැයි ඒක ගැන හිතන්න දක්ෂ වෙලා තියෙන්නේ බොහොම සුළු පිරිසක්. ගොඩක් අය මේක හිතන්න ගිහිල්ලා වැඩේ වර්ධ ගන්නවා. ඕක වෙලා තියෙන්නේ. ඉතින් කොහොම හරි ඕගොල්ලන් හැමතිස්සෙම සොයන්න ඕන චතුරාර්ය සත්‍ය ධර්මයේ විතරයි පින්වතුනි. බෞද්ධ හිතාය බෞද්ධ සුඛාය අත්තාය හිතාය ලෝකානුකම්පකාය. මේ කතා කරන්නේ පින්වතුනි කම්මස්සක සම්මාදිට්ඨිය ගැන නෙවෙයි. මේ කතා කරන්නේ පින්වතුනි මග්ග සම්මාදිට්ඨිය සහ ඵල සම්මාදිට්ඨිය ගැනයි. මේ කතා කරන්නේ. පින්වතුනි කම්මස්සක සම්මාදිට්ඨිය දුර්ලභ කාරණයක් නොවේ සුලභ කාරණයක්. හැම කල්ලි ඔයගලන්ට හම්බෙන දෙයක්. ඒත් පින්වතුනි මග්ග සම්මාදිට්ඨිය චතුරාර්ය සත්‍ය ඥානය එහෙම ලැබෙන එකක් නෙවෙයි පින්වතුනි. ඒක අති දුර්ලභ දෙයක්. ඇහුවත් ලැබෙන්නේ නැහැ පින්වතුනි සමහරක් අයට. දෘෂ්ටිගත වෙනවා. මගේ එකම දැනුම පින්වතුනි සෝහන් නොවෙච්ච කෙනෙක් ත්‍රිපිටකයේ කිව්වොත් එයා ත්‍රිපිටකයෙන් යන්නේ වැරදි පාරකින්. ඕක තමයි ඇත්ත. විනය. අපි නිවන් දකින්න උත්සාහවත් වෙනවා. ධර්මයේ ඉගෙනගෙන චතුරාර්ය සත්‍ය කතා කරනවා භික්ෂුව. හැබැයි එයාට විනය තියෙන්නේ බාහිර ලෝකේ න ะ. එයා එහෙම් පිටින් මෙයාගේ ගමන් මාර්ගය වෙනස් කරගත්ත කෙනෙක්. කවදාක නිවන හම්බ වෙන්නේ නැහැ. සෝවාන් වෙන්න බෑ. හේතුව එයා ධර්මයේ දැනුමකට යනවා. විනය බාහිර ලෝකයේ ඇත කින දෘෂ්ටියෙන් රකින්නවා. විනය කියන්නේ අති ගම්භීර ගැඹුරු ධර්මයක්. ඒ නිසා සමහරක් අයගේ මත තියෙනවා විනය රැක්කොත් නිවන් දකින්න බෑ කියලා. ඇත්ත. විනය රැක්කොත් නිවන් දකින්න බෑ කියන්නේ කොතනින්ද? ඇහැට පේන පංච ආයතනයට ගෝචර තැනකින් ආයතන හයට ආයතනකින් විනය හම්බුනොත් නිවන් දකින්න බෑ කවදාවත්. සාමාන්‍ය ඵල සූත්‍රයේ බලන්න තථාගත කෙනෙක් සාමාන්‍ය ඵල සූත්‍රයේ විනය ගැන කතා කරන්නේ ආයතන හයකට හම්බෙන්න තැනක්ද එහෙම නැත්නම් ලෝකෝත්තර දර්ශනයක් හැටියට ලෝකෝත්තර චිත්තයක් හැටියට මාර්ග චිත්තයට හම්බෙන ධර්මයක්ද මේකයි සොයාගත යුත්තේ. අපි කොච්චර චතුරාර්ය සත්‍ය ධර්මයේ ගැන දැනගෙන හිටියත් ගහක කොළයක් තියෙනවා නම් අපිට කඩන්න නිවන් දැකලා නම් ඉවරයි. අපිට පෑගිලා කැඩෙන්න තනකොළ ගහක් තියෙනවා නම් නිවන් දැකලා ඉවරයි. මොකද එළියේ අපි කොළයක් ඇත කියන දෘෂ්ටියෙන් පනවලා තියෙනවා. මේ එළියේ කොළයක් ඇත කියන දෘෂ්ටියෙන් පැනවීම සක්කාය දෘෂ්ටියයි. මේක තමයි සක්කාය දෘෂ්ටිය කියන්නේ. එනම් විනය නිසා සක්කාය දෘෂ්ටිය තියෙනවා පින්වතුනි. ධර්මයේ නිසා සක්කාය දෘෂ්ටිය තියෙනවා. ධර්මයේ ගොඩක් දැනගත්ත ඉගෙනගත්ත අය හම්බුනොත් ඒ සක්කාය දෘෂ්ටි ධර්මතාවයක් තමයි එතන පවතින්නේ. හඳුනා ගැනීම මෙච්චර ලේසි නෑ. මොකද චතුරාර්ය සත්‍ය ගැන ලොකු විස්තරයක් දැනුමක් මට තියෙනවා නම් ඒක සක්කාය දෘෂ්ටියක් කියලා හඳුනා ගැනීම ලේසි පහසු කතාවක් නන් නෙවෙයි. ඒ නිසා පින්වතුනි සාමාන්‍ය ඵල සූත්‍රයේ දේශනා කරන විනය දර්ශනයක්. ඒකයි මගේ ආර්යයන් වහන්සේ අවබෝධයෙන් මිදිලා කියලා කියන්නේ. අවබෝධයෙන් මිදිලා කියන්නේ මොකෙන්ද? ආයතන හයෙන්. මේකයි සොයාගන්න ඕන. එයා අවබෝධයෙන් මිදලා තින්නේ ආයතන හයෙන්. අන්න එයා ආයතන හයෙන් මිදලා නම් එයාගේ සීලය ආර්යකාන්තයි. ආර්ය කෙනෙක් ළඟ තියෙන සීලය පින්වතුනි. සීලේ ලෞකික වශයෙන් තියෙනවා ලෝකෝත්තර වශයෙන් තියෙනවා. අපි රකින්න විනය ශික්ෂාවන් ලෝකෝත්තර වශයෙන් තියෙනවා ලෞකික වශයෙන් තියෙනවා.
ඉතින් ඒක නිසා මේ බව හොඳට තෝරගෙන මේ බුදුරජාණන් වහන්සේගේ ශාසනය අති ගම්භීරයි, ඊට සියුම් ලෙස පවතින ධර්මයක්. මේක මේ ධර්මයයි විනයයි තෝර ගැනීම ලේසි පහසු කාරණාවක් නොවේ, අති දුර්ලභයි එක. ඒ නිසා මම පොඩි හැඳින්වීමක් කළා නේද? මජ්ක්‍ධිම නිකායේ මූල පණ්ණාසකයේ කියනවා කොපමණකින් සක්කාය දෘෂ්ටිය වේද කියලා. මේ කොපමණක සක්කාය දෘෂ්ටිය වේද කියලා කාරණාවට අනුව මම මාතෘකා කරගත්තා. මේ ගාථා පාඩේ තියෙන සූත්‍රය නෙමෙයි. මම මාතෘකා ගත්තා නතේ කාමායානි චිත්‍රානි ලෝකේ. මාන්නේ මේ ලෝකේ තියෙන මේ ලෝකය කාමය නොවිති කියනවා. සංකප්ප රාගෝ පුරිසස්ස කාමෝ. ඔබලට ඇති වෙන සංකල්පයමයි රාගය. එයමයි පුරුෂයන්ගේ කාමය කියලා බුදුහාමුදුරු පෙන්නනවා. එහෙනම් අද දවසේ ඕගොල්ලන්ට යම් කාමසිතක් එනවා නම්, දරුවන්ට ඇලිලා නම්, මේ ලෝකෙට ඇලිලා නම් හොඳද? මල් පෝච්චියකට ඇලිලා නම්, ගෙවල් දොර වලට, ධනියට, ඉඩකඩම් වලට, නම්බුනාම කීර්ති ප්‍රශංසා, අපි හරි මේ මහානකමට ඇලිලා නම්, සිව්පසෙට ඇලිලා නම්, තේරුණාද? ඒක තමයි අපේ ළඟ තියෙන කාමය. ඒ වුණාට පින්වතුනි, කාමය අපි එතනින් දැක්කට කාමයේ පවතින්නේ පින්වතුනි සංකල්පයකට සාපේක්ෂවයි. සංකප්ප රාගෝ පුරිසස්ස කාමෝ. අපි නොදන්නා කතාව තමයි අපි මේ සංකල්පයකට තණ්හා කරනවා. සංකල්පයකට අපි රාගයෙන් බැඳිලා, සංකල්පයකට දෙවිෂින්, සංකල්පේ මුලා වෙලා ඉන්නේ කියන නොදන්නා කම නිසා පින්වතුනි අපි භෞතික ලෝකේ තියෙන රූප වලට සාපේක්ෂව සතරහටිපට්ඨානෙ වඩනවා මිදෙන්න. භෞතික ලෝකේ රූපයක් තියෙනවා නම් පින්වතුනි ඒක ඇත්ත කියන දෘෂ්ටියෙන් පනවනවා. ඇත්ත කියන දෘෂ්ටියෙන් පනවපු රූපයක් දිහා තමයි අපි ඇත්ත බලන්නේ. මේක වැරදි පින්වතුනි. බුදුරජාණන් වහන්සේ කියන්නේ එළියේ තියෙන රූපයක් දිහා නෙවෙයි අපි බැලිය යුත්තේ. රූපේ පර්ජානාති, රූපේ පිළිසින් දකින්න කියලා. අන්නේ පිළිසින් දකින්න තමයි සංකප්ප රාගෝ පුරිසස්ස කාමෝ. අපි තුලම පහළ වෙන සංකල්පයක් අරඹයයි අපේ කාමයන් ඇති වෙලා තියෙන්නේ. නැතුව භෞතික ලෝකේ රූපයකට නෙවෙයි. නතේ කාමායානි චිත්‍රානි ලෝකේ. පේන රූපයට කෙරෙහි අපි බැඳීමක් නැහැ. ඒක කාමය නොවේති. සංකප්ප රාග පුරිසස්ස. පුරුෂේ කාමයෙන් බැලලා තියෙන්නේ එයාගේම සංකල්පයට කියලා බුදුරජාණන් වහන්සේ පෙන්නන්නේ. මනෝ පුබ්බම් මනෝ ධම්මා මනෝ සෙට්ටා මනෝමය. සිතය ගැන කතා කරන්නේ. ඉතින් මෙන්න මේ වගේ පින්වතුනි අපි දන්නවා මෙන්න මේ කාරණාවට අනුව බලන්න පින්වතුනි අපි දන්නවා පින්වතුනි භෞතික ලෝකයේ මිනිස්සු ගත්තාම අපි සක්කාය දෘෂ්ටිය මජ්ක්‍ධිම නිකාය මූල පඤ්ඤාසකේ සූත්‍රයට අනුව සක්කාය දෘෂ්ටිය දිහා ගත්තොත් අපේ ලෝක වාසීන් පින්වතුනි ගොඩක් පින්දහන් වලට ප්‍රමුඛත්වයක් දෙනවා. චතුරාර්ය සත්‍යයට ප්‍රමුඛත්වයක් දෙන්නේ නැහැ පින්වතුනි. මේවා ගැඹුරින් හොඳට බලය යුතු කාරණා නිවන් දකින්න නම්. ඒ නිසා අපි හිතනවා පින්වතුනි මේ අහසේ උඩ දිවි ලෝක 6ක් තියෙනවා කියලා. ත්‍රිපිටකයේ වැළුවොත් ඔය ටික තියෙනවා. ත්‍රිපිටකයේ මජ්ක්‍ධිම නිකාය මූල පඤ්ඤාසක සූත්‍රය ඔක කියනවා. මේක කිව්වහම අපේ අය බුදු කෙනෙක් කිව්වේ. බුදු කෙනෙක් කියව නිසා අපේ අය හිතනවා බුදුහාමුදුරු කිව්වා හරි. දිව්‍ය ලෝක 6ක් අහසුට තියෙනවා. බුදුහාමුදුරු මේ කතා කරන්නේ පින්වතුනි සක්කාය දෘෂ්ටිය ගැනයි. අපේ අය හිතනවා බුදු කෙනෙක් කියව නිසා ආයක තමයි හරි ධර්මය. ඔය අපේ දෘෂ්ටිය ගැනයි කතා කරන්නේ. හොඳද බුදුහාමුදුරු? දෘෂ්ටි අල්ලගන්නවා ධර්මය කියලා. අර ආන්දර කොහොමද දිවි ලෝක නැහැ කියන්නේ? අර තියෙන්නේ අහසුට. අර තියෙන්නේ මජ්ක්‍ධිම නිකායේ මූල පඤ්ඤාසික සූත්‍රයේ බුදුහාමුදුරු දේශනා කරනවානේ. ඉතින් ඔන්න අහස උඩ තියෙනවා මේ මතයක් තියෙන අපේ ජන සමාජය තුළ ඒක බෞද්ධ වෙන්න ඕනේ නැහැ, අබෞද්ධ හැම කෙනෙක් ළඟම තියෙනවා. අහසේ උඩ දිවි ලෝක 6ක් තියෙන බවට දෘෂ්ටියක් තියෙනවා පින්වතුනි.
හැබැයි මම අර කියපු මාතෘකාව අමතක නොකරන්ට එක කුරුඤ්ඤයක් තියෙනවා උපමාව. එක කුරුඤ්ඤයක් මේ පැත්තේ, එක කුරුඤ්ඤයක් මේ පැත්තේ. කුරුඤ්ඤ දෙකේ තමයි මෙන්න මේක තියෙන්නේ. ඒ නිසා පින්වතුනි භවයෙන් භවයට යන කවුරක්වත් මේ ලෝකේ නැහැ පින්වතුනි. ඉද පච්චතා හේතු ප්‍රත්‍යක් විතරයි සිදු වෙන්නේ. දැන් ඉතින් මෙහෙම කියනකොට එයා පුණ්‍ය කර්මයක් කරන දිවි ලෝක යන්නේ නැද්ද? යනවා. එතකොට අහසේ උඩ තියෙන දිවි ලෝකෙටද? එහෙම ගන්න එපා. අවිද්‍යා සූත්‍රය කියවලා තේරුම් ගන්න පුළුවන් නම් බුදුරජාණන් වහන්සේගේ හේතුඵල ධම හම්බ වෙවි. බුදුහාමුදුරගේ ධර්මයේ ගැඹුරුයි. අපිට සරල කරන්න බෑ පින්වතුනි. සරල කරන්න ගියොත් ලෝකෙට වැටෙනවා. ඒ ධර්මයේ තමයි ගොඩාක් තේරෙන්නේ, වැටහෙන්නේ. YouTube එකේ views වැඩි වෙන්නේ ඒකටයි. ඒත් පින්වතුනි මේ ලෝකෝත්තර දර්ශනය එහෙම එකක් නොවේ හාත්පස වෙලා ඒක තෝරා ගන්න අය නියපිට තියෙන පස් වගේ ප්‍රමාණයක් කියලා බුදුහාමුදුරු පෙන්නන්නේ. ඒ නිසා මම දෘෂ්ටිය ගැන කතා කරනවා ඒ සූත්‍රයට අනුව. දිව්‍ය ලෝක 6ක් තියෙනවා අහසේ උඩ. නේද? ඒ වගේම ඊට උඩින් තියෙනවා බ්‍රහ්ම ලෝක 15ක්. තේරුණාද? ඊටත් එහා තියෙනවා සුද්ධාවාස බ්‍රහ්ම ලෝක. මේක මනුස්ස ලෝකේ. නේද? ඒ වගේම පොළොවට තියෙනවා නිරය 136ක්. නේද? ඒ වගේම තිරිසන් අපායක් අපිට හම්බ වෙනවා. ඒ වගේම අපිට පෙරේත ලෝකේ අසුර කියලා මේ වගේ අපාය හතරකුත් අපිට හම්බ වෙනවා. අපි මෙන්න මේවා කියන හැටියට ඇතකින දෘෂ්ටීන් පනවගෙන ඉන්නවා. එක්ක නැතකින දෘෂ්ටීන් දේවි. මෙන්න මේ දිව්‍ය ලෝක 6ක් අහසේ උඩ හෝ කොහේ හරි තියෙනවා කියලා පනවනවා නම් බ්‍රහ්ම ලෝක 15ක් කොහේ හරි තියෙනවා කියලා පනවනවා නම් එයා මේ බුද්ධ ශාසනයෙන් බැහැරූ කෙනෙක්මයි. එයා චතුරාර්ය සත්‍ය දන්නවා. පටිසම්පාදේ දන්නවා. ඒ වුණාට ওই දෘෂ්ටියේ ඉන්නවනම් එයා දන්නේ එයා මාර්ගය කියන එකෙන් බැහැර වෙච්ච කෙනෙක්. ධම්මාවෝදේ තියෙනවා. ඒ වුණාට අපිට සූත්‍රයෙන් දෙන පණිවිඩය ගන්න අපි අදක්ෂ වුණොත් මුකුත් කරන්න බැරි යනවා. අපිට අවශ්‍ය නිවන් දකින්න. අපිට අවශ්‍ය ත්‍රිපිටකයේ ලොකුට ඉගෙනගෙන මම ත්‍රිපිටකය දන්නවා කියන්ට නෙවෙයි. තේරුණාද? ත්‍රිපිටකය කියන්නේ ඇත්තටම අපිට අත්‍යයක් විතරයි. ත්‍රිපිටකයේ බුද්ධ ශාසනය නෑ පින්වතුනි. බුද්ධ ශාසනයකට ත්‍රිපිටකය අයිති ධර්මයක් නෙවෙයි. ත්‍රිපිටකයේ තියෙන විනය උපදේශ ටික පිළිපදින්න. ත්‍රිපිටකයේ තියෙන සූත්‍ර ඉගෙන ගන්න. ඉගෙනගෙන ඇයි මේවා මේ ඉගෙන ගන්න කියන්නේ? අන්න බුද්ධ ශාසනය හම්බ වෙන්නේ ආටයි. විනය රකින්න මේ නිවැරදිව මේ සූත්‍ර එක සූත්‍රයක් වටහා ගන්න නැති. ඒ සූත්‍ර වටහාගෙන ඒවට අනුව නුවණින් බලමින් වාසය කරන කෙනාටයි බුද්ධ ශාසනය හම්බ වෙන්නේ. එතකොට බුද්ධ ශාසනය හම්බෙන්නේ බුද්ධියට නම් ත්‍රිපිටක පොත් වහන්සේ ශාසනයට අයිති ධර්මයක් නෙවෙයි අත්‍යලක්. ඒකේ තියෙන්නේ පින්වතුනි සම්පූර්ණයෙන්ම අපිට නිවන් දකින්න උපදේශ ටික. මේවා පිළිපදින්න. ඒවා පිළිපදිනකොටයි අපිට බුද්ධ ශාසනය දැක ගන්න පුළුවන්. ඒකයි බුදුරජාණන් වහන්සේගේ ඉගැන්වීම මම ත්‍රිපිටකය ගැන දකින්න පැත්ත. ත්‍රිපිටකය දැනගත්තයි කියලා බුද්ධ ශ්‍රාවකෙක් වෙන්නේ නැහැ පින්වතුනි. හැබැයි අපිට ත්‍රිපිටකය නැතුව අද මේ දහම් පදේ කතා කරන්න බෑ පින්වතුනි. ඒ ධර්මතාවය අපිට අත්‍යවශ්‍යයි. අපි ත්‍රිපිටකය ආරක්ෂා කරගත යුතුයි. හැබැයි ත්‍රිපිටකය වරදවා තේරුම් ගන්න එපා කියලා මම මේකෙන් කියන්නේ. ඒක වර්ධවා ගත්තොත් ඒකින්ද කාලම් සූත්‍රය කියන්නේ මාපිටකේ සම්පදානයි. නේද? පොත්පත්වල තිබුණත් පිළිගන්න එපා කියලා මහණුන්ට කියන්නේ ඒ නිසායි. මොකද බුද්ධ ශාසනයේ කවදාකවත් පොත්පතකින් කිසිම දෙයකින් පරතෝഘോഷයකින්වත් බුද්ධ ශාසනය හම්බ වෙන්නේ නැහැ. දැන් මේ මං කරන්නේ පරතෝഘോഷයක්. මේකින්වත් බුද්ධ ශාසනයම හම්බ වෙන්නේ නැහැ. ඇයි මං කියන දේ ඔයගොල්ලෝ නොහැටුණා? වැටුණොත් විතරයි බුද්ධ ශාසනය හම්බ වෙන්නේ. ඉතින් අන්න ඒක නිසා අපේ යුතුයකම පින්වත්නි බෞද්ධ හිතාය බෞද්ධ සුඛාය අත්තා හිතාය ලෝකානුකම්පකාය වෙන විදියට ධර්මයක් පෙන්වා දීම. ඒ නිසා අපි බලමු පින්වතුනි. දැන් මම ඕගලන් ළඟ ලෝක වාසී අය ළඟ තියෙන දෘෂ්ටිය පෙන්වුවා.
ඒ නිසා දිව්‍ය ලෝකේ සැප සම්පත් තියෙනවා ඇත්ත. හැබැයි පින්වතුනි ඔය අහසේ තියෙන දිව්‍ය ලෝක වල සැප සම්පත් නෙවෙයි. අහසේ තියෙන බ්‍රහ්ම ලෝක වල සැප සම්පත් නෙවෙයි. මේක පින්වතුනි මේ හරියට තමන්ගේ සිත දකිනවනම් සංකප්ප රාගෝ පුරුෂස්ස කාමෝනම් මේ කියපු දහම් පදේ හරියට දකින කෙනෙක් මේ ලෝකේ ඉන්නවනම් දිව්‍ය ලෝක අහසේ තියෙනවා කියලා පනවන්නේ නැහැ පින්වතුනි. දිව්‍ය ලෝක ඔක්කොම තියෙන්නේ පින්වතුනි ඔබගේ සංකල්පය මත මතක තියාගන්න. ඒ සංකල්පය හටගන්නේ ඇත්තටම අර අවිජ්ජා සූත්‍රයේ පෙන්නනවා වගේ අවිද්‍යාවත් හේතු ප්‍රත්‍යයෙන් හට ගන්නවා විද්‍යාවත් හේතු ප්‍රත්‍යයෙන් හට ගන්නවා. ඒකට තමයි අර උපමාව දුන්නේ. ඒ නිසා අවිජ්ජා සූත්‍රයේ ඇතකින දෘෂ්ටිය කියන්නේත් නැහැ නැතකින දෘෂ්ටිය කියන්නේත් නැහැ අතීතයේ තිබුණා කියලා කියන්නේත් නැහැ අනාගතයට යනවා කියලා කියන්නේත් නැහැ වර්තමානයේ පවතිනවා කියලා කියන්නේත් නැහැ. පුළුවන් නම් අවිජ්ජා සූත්‍රය තෝරගන්න ඇත්තටම ඔයගලන්ට හේතුඵල ධම් වැටෙනවා නම් මාර්ගය උපදිනවා. ඒක තමයි වෙන්නේ. මෙන්න මේකත් එක්ක පින්වතුනි අපේ පින්වතුන්ට දැන් මම හඳුන්වා දුන්නා ලෝකයා ඉන්න දෘෂ්ටිය. ලෝකයා ඉන්න වැනි දෘෂ්ටියකයි. ඒ තමයි දෘෂ්ටිය හොඳට තෝරගන්න. ඔබත් ඉන්නේ එතනද? ඒක තමයි හොයලා බලන්න. ඔබත් ඉන්නේ ওই දෘෂ්ටිවලද? ඔබ ගැන පරීක්ෂණ කරන්න. මජ්ක්‍ධිම නිකායේ මූල පඤ්ඤාසකේ සූත්‍රය සාපේක්ෂව. කොපමණකින් සක්කාය දෘෂ්ටිය වේද? ඒ සූත්‍රය කියවන්න. ඔබට උත්තරය ලැබෙවි ඔබ ඉන්නේ එතන නම්. එතන ඉඳන් ඔබ පින් කරන්නේ. ඔබ පින වරද්දවා ගත්ත කෙනෙක්. තේරුණාද? ඒ නිසා පින් කරන්න තථාගතයන් වහන්සේගේ පටිච්චසමුප්පාද න්‍යාය ධර්මයේ දැකලා. ඔය අහසේ දිව්‍ය ලෝක තියෙනවා ඊට උඩින් බ්‍රහ්ම ලෝක තියෙනවා පොළොවේ යට නිරේ තියෙනවා කියන ඔය දෘෂ්ටි අනුව ඔය බුදුරජාණන් වහන්සේ පෙන්වන පටිසම්පාදය නෙමෙයි ඔය. ඔය මිත්‍යා දෘෂ්ටි අදහස් පින්වතුනි. ඒ නිසා අවිද්‍යාව දැක ගැනීමත් ලේසි නැහැ. ලෝකයේ පවතින්නේ පින්වතුනි මිත්‍යා දෘෂ්ටිය මතයි. ඒ නිසා ඕගොල්ලන් පාපේ නිරේට බයයි, පව් වලට බයයි පින් කරන කට්ටියක්. ඒ නිසා එතෙන්ට වැටෙන්නේ නැතුව අවබෝධයෙන් පින් කරන්න. මේකයි විමුක්තිය. ඒ නිසා බුදුරජාණන් වහන්සේ පෙන්වන මේ අවිද්‍යා සහගත පටිච්චසමුප්පාදය දැක ගන්නට උත්සාහවත් වෙන්න ඕන. අපි බලමු පින්වතුනි මේ දිවි ලෝකවලින් මේ හැම එකකින්ම මිදෙන්න තමා තුළින් එහි පස්සික සම්දිත්තික අකාලික දහමක් මතු කරගන්න අපිට පින්වතුනි පුළුවන් වෙන්න ඕන. අන්ත දෘෂ්ටි නැති අතීත අනාගත වර්තමානයට වැටෙන්නේ නැති ධර්මයක් විය යුතුයි මේ ධර්මය. එවැනි තැනකින් නම් ඔබ මේ ධර්මය දකින්නේ ඇත්තට ඔබ වාසනාවන්තයි. සක්කාය දෘෂ්ටි කියන්නේ කුමක්ද? නේද? ඔබට එළියේ තනකොළ ටිකක් තියෙනවා නම් පෑගිලා කැඩෙන්න. ගහක කොළයක් තියෙනවා නම් අතින් කැඩුවොත් ඇවතක් වෙන්න. තේරුණාද? එතන සක්කාය දෘෂ්ටිය සාපේක්ෂව විනය පවතින්නේ. මේව තෝරා ගැනීම ලේසි නෑ. අමාරුයි. ඒ තෝරාගත්තොත් හරියට හරි. මොකද්ද පොහේ කරනවා කියන්නේ? කොච්චර ගහම්බීරද? කොච්චර ගැඹුරුද එතන? ඒකයි තෝරගත යුත්තේ. තේරුණා? ඉතින් මෙන්න මේක තෝරගන්න සක්කාය දෘෂ්ටිකයන් දිව්‍ය ලෝක තියෙනවා. බ්‍රහ්ම ලෝක අහසේ තියෙනවා. මේ සතර අපායේ තියෙනවා. මේක මනුෂ්‍ය ලෝකේ කියලා පනවන එකට කියනවා සක්කාය දෘෂ්ටිය කියලා. ඒ නිසා සීලබ්බත පරාමාසයක් තියෙනවා, විචිකිච්ඡාව තියෙනවා. සැකේ තියෙනවා. අපි මේ තුන් සංයෝජනේ දුරු කරගන්න ඕන. දුරු කරගන්න නම් අපි යමු පින්වතුනි අපේ රූපයට යමු. මේ මගේ රූපයක් මේ ඇතකින දෘෂ්ටියෙන් අරන් තියනවා නම් මේ ඝන සංඥාවෙන් අරන් තියනවා නම් ඇත මේවා පින්වතුනි සක්කාය දෘෂ්ටියේ ලක්ෂණයයි. ඔබ ඔබේ දිහා බලන්න. අපි හැමතිස්සෙම අනුන්ගේ වරද දකින්නයි යන්නේ. එහෙනම් එතකොට අපේ වරද පේන්නේ නැති යනවා. ඒ නිසා තමන් දිහා බලන්න. බලන්න ඔබේ රූපය මේක ඔබ මම මගේ ආත්මය කියලා අරන් තියන්නේ ඇයි?
මෙහෙම රූපයක් ඇත කියලා දෘෂ්ටියෙන් තියෙන නිසා මේ ඝන වූ රූපේ ඊයේත් තිබුණා දැනුත් තියෙනවා හෙටත් තියෙනවා මේ රූපේ ලස්සනයි හොඳයි ප්‍රියයි මනාපයි කියලා ගන්නවා ඒක නැත්තම් මේ රූපේ අප්‍රිය අමනාපයි කියලා ගන්නවා මේ රූපයේ සැප වේදනා තියෙනවා දුක් වේදනා තියෙනවා අදුක්කම සුඛ වේදනා තියෙනවා ඒ නිසා මේ සක්කාය දෘෂ්ටියේ දෙන විදියට පින්වතුනි මේ විදියට ඔබ තුල පවතින සක්කාය දෘෂ්ටි හඳුනා ගන්න හඳුනගෙන ඉවරලා බලන්න මේ රූපේ හටගන්නේ කොහොමද පින්වතුනි අපි කතා කරපු ධර්මයක් කතා කරනවා ඔබේ රූපේ හටගන්නේ කනබුන ආහාරයෙන් එක ක්‍රමයක් ඔබේ රූපේ හටගන්නේ පින්වතුනි දෙමාපියන්ගේ සන්නිපාතයෙන් එක්වීමකින් ඒක දෙවෙනි න්‍යායයි ගොඩක් තියෙනවා ඔබේ රූපේ හටගන්නේ පින්වතුනි පෙර කර්මයක් නිසා මේවා තමයි පින්වතුනි ඔබට හංගන්නේ එක්ක නැත්තම් ඔබේ රූපේ හටගන්නේ සතර මහා ධාතුව නිසා මේවා ත්‍රිපිටකයේ අන්තර්ගතයි ඒ නිසා සූත්‍ර හඳුනා නොගත්තොත් අපිටයි වර්ධින්නේ අපිටයි නිවන නැති වෙලා යන්නේ ඒක නිසා දැන් ඔන්න මං තවත් කාරණා තියෙනවා නම් මතු කරගන්න මං කියලා දුන්න ඔබේ රූපේ හටගන්න හැටි ඒක තමයි පින්වතුනි ලෝක ප්‍රජාව ළඟ තියෙන මත දෘෂ්ටි ඔය රූපේ හටගන්න හැටි ඇත්ත වශයෙන්ම මේ දිව්‍ය ලෝක මනුෂ්‍ය ලෝක මේවා හැම එකම හටගන්නේ කොහොමද බුදුරන් වහන්සේ පෙන්වන්නේ මොකද්ද සංකප්ප රාග පුස්සසකාම එතෙන් එන්න ගලින් නතේ කාමා යානි චිත්‍රානි ලෝකේ මේ නතේ කාමා යානි චිත්‍රානි ලෝකේ කිය පින්වතුනි ආයතන හයට අන්න අපිට සිද්ධ වෙනවා පින්වතුනි මේ ගැටේ ලියා ගන්න මහසලායතන සූත්‍රයට යන්න මහසලායතන සූත්‍රයේ පෙන්වනවා පින්වතුනි මෙන්න මේ ආයතන හයක් ගැන ඊට කලින් පින්වතුනි අපේ ළඟ තියෙන්නේ ආයතන හයක් ගැන කතාවක් නෙවෙයි එක ආයතනයක් ගැනයි එක සිතක් ගැනයි එක ආයතනයක් නෙවෙයි එක සිතක් ගැනයි එක සිතක් ගැනයි පින්වතුනි ඒ නිසයි අපි හිතෙන් ඉන්නේ අපේ අම්මා මැරලා දිවි ලෝකෙ ගියා අපේ අම්මා මැරලා අපායේ ගියා භවෙන් භවයට යන විඥානයක් ගැන කතා කරනවා පින්වතුනි ඒ භවෙන් භවයට යන විඥානයක් ගැන කතා කරන්නේ සක්කාය දෘෂ්ටිය හේතු කරගෙන ආ දිවි ලෝකය උඩ තියෙනවනේ මේ ධානය වඩනෝ පින්වතුනි බ්‍රහ්ම ලෝක 15ක් තියෙනවනේ උඩ යන්න පුළුවන් සැප තියෙනවා ඒවා උඩරිම මාන්නේ මේ ලෝකේ සැපයි කියලා මං කිසිවක් අසුරු ගාම් සනක්වත් මේ තුන් ලෝකේ සැපයි කියලා දේශනා නොකරමි මහන්නේ එතනයි ඉන්නේ දැන් මේකත් එක්ක අපිට රැඳෙනවා පින්වතුනි දැන් ඔන්න වැරදි මත ටිකක් මං කිව්වා මේ ඔක්කොම පින්වතුනි බුදු සසුනට අයිති ධර්ම නෙවෙයි මම ඔය ඉස්සලා කිව්වා කර්මයෙන් හට ගන්නවා මේ රූපය කන බොන ආහාරයෙන් හට ගන්නවා ඇයි බුදු සසුනට අයිති නැහැ කියන්නේ බෝසතාණන් වහන්සේ මේ ලෝකෙට පහළ බුදු වෙන්න කලින් කන බොන ආහාරයෙන් මේ රූපේ හට ගන්න බව දැනගත්ත මිනිස්සු හිටියා මේ බුදුහාමුදුරුවෝ කතා කරන්නේ සූත්‍රයේ දෘෂ්ටිය මේක තෝරගන්න දක්ෂ වෙන්න ඕන ඒ නිසා බලන්න පින්වතුනි සලායතන සූත්‍රයට ගිහිල්ලා මහා සලායතන සූත්‍රයේ කුමද්ද කතා කරන්නේ භවෙන් භවයට යන විඥානයක් ගැන කතා කරන්නේ නැහැ ඒ කියන්නේ අර කුරින්න දෙකේ නූලේ එහා පැත්තට ගිහිල්ලත් නැහැ කුරින්නේ මෙහා පැත්තට ගිහිල්ලත් නැහැ මේ කුරින්නේ නිසායි නූල පවතින්නේ තේරුණාද ගොඩක් ගැඹුරුයි භව චක්‍රේ තීරණය වෙන්නේ ඔතනේ ඔය න්‍යායට ඔයගලන්ගේ භව චක්‍රයක් තියෙන්නේ නූල් එක වම් පැත්තේ තියෙන කුරුණෙන් එහාට යන්නේත් නැහැ දකුණු පැත්තේ තියෙන කුරුණෙන් එහාට යන්නේත් නැහැ නූල හැබැයි භව චක්‍රේ ඔයගලන්ට පැනෙන්නේ හේතු ප්‍රත්‍ය ඉදපච්චත මෙන්න මේ කුරුණ දෙක ඇතුලේ තමයි මේ වැඩ කැලට තියෙන්නේ තෝරගන්න දක්ෂ වුණොත් අවිද්‍යා සූත්‍රයේ කියවොත් ටිකක් තේරුම් ගන්න පුළුවන් වෙයි ඉතින් මේකත් එක්ක බලන්න මෙන්න මේ අපි අවිද්‍යා සහගත පටිච්චසමුප්පාද න්‍යාය ධර්මයට තමයි මේ මහසලායතන සූත්‍රයේ ආයතන 6 අයිති. ආයතන 6 චක්කුම් පටිච්ච රූපේ උපජ්ජිත තිංගල් සංගති පස්සෝ කියන පර්යායකින් ඒ හේතු ප්‍රත්‍ය ධර්මය තමයි පෙන්වන්නේ.
පින්වතුනි මේ න්‍යාය පිරිසිදු බුදු ශාසනයට අයිති ධර්මයක් නෙවෙයි. පටිච්චසමුප්පාදය කියන්නේ බුදු ශාසනයට අයිති එකක් නෙවෙයි. පටිච්චසමුප්පාදයෙන් මිදෙන්න ඕන. පටිච්චසමුප්පාදයෙන් මිදුණු තැනයි විද්‍යාව, අන්න විද්‍යා මාර්ගයයි බුද්ධ ශාසනය. ඇයි මේ මිත්‍යා දෘෂ්ටිය පෙන්වන්නේ? භවෙන් භවයට යන විඥානයක් දිව්‍ය ලෝක හසු තියනවා කියලා ඇයි කතා කරන්නේ? මේවා කියලා දුන්නේ නැත්නම් අපිට තේරෙන්නේ නැහැ. මේවා බුද්ධ ශාසනයට අයිති නැති පැත්ත. ඇයි පටිච්චසමුප්පාදය ගැන කතා කරන්නේ? මේ පටිච්චසමුපාදයේ ඈ හටගෙන නිරුද්ධ වීම නිවනද? නිවන නෙවෙයි. ඔය පටිච්චසමුපාදයේ නිරෝධය. ඉතින් ඒ ගැන අපි ගොඩක් දේශනා පවත්වලා තියෙනවා. ඒක තෝරගන්න දක්ෂ වෙන්න ඕන. සිහි ගැනීමක් කරන්නේ බුද්ධ ශාසනයට අයිති පින්වතුනි එකම එක ධර්මයයි විද්‍යා මාර්ගයයි. අවිද්‍යා මාර්ගයේ බුද්ධ ශාසනයට අයිති එකක් නොවේ. මිත්‍යා දෘෂ්ටිය දුරු කරන්න අවිද්‍යා මාර්ගය පෙන්වා දුන්නා. මේවා කොහොක්වත් තියනා නෙවෙයි, තමා තුළ පවතින ධර්මයක්. මෙන්න මේ අවිද්‍යාව නැති වුණොත් විතරයි විද්‍යාව. එදාට පින්වතුනි ඕගොල්ලන් නිවන් දකින මාර්ගයේ ඉන්නවා කියලා මට කිය හැක්කේ. අවිද්‍යාව ගැන කොච්චර කතා කළත්, පටිච්චසමුපාදය ගැන කොච්චර කතා කළත්, විස්තර කළත්, එයා විද්‍යා මාර්ගයට ඇවිල්ලා නැත්තම්, හඳුනගෙන නැත්තම් මුකුත් කළා නෑ පින්වතුනි. ඒ නිසා අපේ ඉලක්කය වෙන්න ඕනේ මොකද්ද? අපේ ඉලක්කය වෙන්න ඕනේ පින්වතුනි චිත්ත විශ්ය දැක ගන්න. අපේ ඉලක්කය වෙන්න ඕනේ පින්වතුනි බුද්ධ විශ්ය දැනගන්න. අපේ ඉලක්කය වෙන්න ඕනේ පින්වතුනි කම්ම විශ්ය දැනගන්න. අපේ ඉලක්කය වියුත්තේ පින්වතුනි ලෝක විශ්ය දැනගන්න. මේ ධර්මතා හතරම අපිට හම්බ වෙනවා පින්වතුනි සංකප්ප රාගෝ පුරුෂස්ස කාමෝ කියන තැනින්. ආයතන හයෙන් හම්බෙන්නේ නැහැ පින්වතුනි. ආයතන හය ආйти අවිද්‍යාවට. පටිච්ච සමුප්පාද න්‍යාය ධර්මයට. විඥානපච්ච නාම රූප නාම රූපච්ච සලආයතන. අන්න අවිද්‍යාවට ආйти ආයතන හය. එහෙමනම් අපි දක්ෂ වෙලා බලන්න ඕනේ පින්වතුනි මෙන්න මේ අවිද්‍යාව සහගත භූමියෙන් මිදෙන්න. දැන් ඔන්න මම කිව්වා මොකද්ද මේ අවිද්‍යාව තේරුම් ගන්නවා කියන්නේ. ඔබ බලන්න අර භවෙන් භවයට යන විඥානයේ දිවි ලෝකයේ හසි තියනවා කියපු කතාව තෝරගන්න නම් ඔබ මේ වර්තමානයේ ඔබේ රූපේ දිහා බලන්න. රූපේ දිහා බලනකොට ඔය කනබොන ආහාරෙන්ද මේ රූපේ හටගන්නේ. කනබොන ආහාරයෙන් රූපේ හටගන්නවා කිව්වොත් ඇතකින දෘෂ්ටිය නැද්ද? පෙර ඉඳලා කර්මයේ පෙර කර්මය නිසා කිව්වොත් අතීත සංඥාවේ නැද්ද? ඒ දෘෂ්ටිය නැද්ද? එතකොට දෙමාපියෝ නිසා හටගත්තා කිව්වොත් ඒ ඇතකින දෘෂ්ටියක නැද්ද? අපි මේ දෘෂ්ටි වලින් මිදෙන්න ඕන. මිදිච්ච මාර්ගයක් තියෙන්න ඕන. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ ධර්මයට අනුව පින්වතුනි සලආයතන සූත්‍රයේ මම දකින්නේ ඔබේ රූපය හදන්නේ ආයතන හයෙන්. ඔය ලෞකික ලෝකේ කිසිම න්‍යායකින් නෙමෙයි පින්වතුනි රූපේ හටගන්නේ. රූපේ හටගන්නේ ඔබේ ආයතන හයෙන්. ඕක තමයි ඇත්ත. ඒක නිසා පින්වතුනි ඔබ ගොඩක් දක්ෂ වෙන්න මේ වැඩේට. මේ ලෝකවල හදන්නේ පින්වතුනි ඔබේ ආයතන හයෙන්. මේවා තියෙන ලෝකවල නෙවෙයි පින්වතුනි. අපිට මේ මනුස්ස ලෝකෙින් දිද්දි අපිට මරලා උපදින්න තියෙන දිව්‍ය ලෝකේ තියෙන ධර්මයක් නෙවෙයි. පින නිසා පින්වතුනි සකස් වෙන ධර්මයක්. ඒ සකස් වෙන්නේ අහස නෙවෙයි. ඔබගේ චින්තනය තුලයි පින්වතුනි. ඔබේ සංකල්පය මතයි මේක හැදෙන්නේ. ඒ නිසා පින්වතුනි සංකල්පයට එන්න කලින් ඔබ අවිද්‍යාව දැකලා තියෙන්න ඕන. අවිද්‍යාව දැක්කේ නැති කෙනෙකුට කවදාකවත් පින්වතුනි මේ මාර්ග සත්‍ය උපදවන්න බෑ. සංකල්පය දැක ගන්න බෑ. ඔබලා මේ ඝන සංඥාවම සතර හටිපට්ඨානයි කියලා ගන්නවා. මේ කායට සාපේක්ෂව හතර හටිපට්ඨානය වඩනවා. මේ අවිද්‍යා භූමිය බව නොදන්නා කතාවයි. අවිද්‍යා භූමියේ මිදෙන්නේ නැහැ. අවිද්‍යාවේ ඇතුළේ ඉඳගෙන අවිද්‍යාවම පෝෂණය කරනවා. ඔබ තමයි. ඒ නිසා බලන්න ඔබේ රූපේ හදලා තින්නේ පින්වතුනි ඔබේ ආයතන හයෙන්. අපි ඒකට පොඩ්ඩක් බලමු නිදසුන් ටික අරගෙන. අම්මා කෙනෙකුට පින්වතුනි පිළිසිඳ ගැනීමක් සිදු වෙනවා. ඒ පිළිසිඳ ගැනීම අනුව අම්මගේ ඇඟට මේ ඕලාරිකු ඝන කයට
වෙනසක් දැනෙනවා. එහෙනම් ඒ කයට දැනනවා කියන්නේ ඒක කාය විඥානය පින්වතුනි. එතන පංච උපාදානස්කන්ධය තියෙනවා. මේ පටිසම්පාදය ගැන කතා කරන්නේ. ඒ වගේම පින්වතුනි අම්මට දරුවේ පිළිසිඳ ගත්තා කියන අදහස එනවා. ඒක මනෝවිඥානය පින්වතුනි. මේ විඥාන හය එන්නකම් අපිට නිවන් දකින්න බෑ. විද්‍යාව පහළ වෙන්නේ නැහැ. දැන් අන්න එතනින් පස්සේ පින්වතුනි ඔන්නෝම කාලයක් යෑමෙන් පින්වතුනි මේ ලෝකෙට මේ දරුවා බිහි වෙනවා. මං කෙටි කරලා කතා කරන්නේ ඕගොල්ලෝ මේක නුවණින් මතු කරගන්න දක්ෂ වෙන්න. හොඳද? මේ දරුවා මේ ලෝකෙට පහළ වුණාම අම්මට දරුවෙක් හම්බ වෙනවා. ඇහැට පේන්නේ වර්ණ රූපය. කනට ඇහෙන ශබ්ද රූපය. නේද? දිවට හම්බ වෙන රස රූපය. නායට හම්බ වෙන සුවඳ රූපය. කායට හම්බ වෙන තද ගති, දීර්ඝ ගති, උණුසුම් ගති කියන පොට්ටබ්බ ධර්ම රූප. නේද? මනසට හම්බ වෙනවා දරුවෙක් කියන අදහස. දැන් එතකොට බාහිරින දරුවෙක්ද හම්බ වෙන්නේ අම්මගේ ආයතන 6 කෘත්‍ය 6ද හම්බ වෙන්නේ. අම්මගේ ආයතන 6 කෘත්‍ය 6යි අම්මට හම්බ වෙන්නේ. හැබැයි අම්මා මේක දන්නේ නැහැ. අම්මගේ ආයතන 6 කෘත්‍ය 6 අම්මා දන්නේ නැති නිසා අම්මට බාහිර ලෝකේ සක්කාය දෘෂ්ටියෙන් යුතු ළමෙක් ඉන්නවා. ඒ කිව්වේ ඝන රූපයක් තියෙනවා. ඔකට කියනවා සක්කාය දෘෂ්ටි කියලා. අම්මගේ රූපේ හදලා තින්නේ අම්මට ආයතන 6න්. දරුවගේ රූපේ හදලා තින්නේ ආයතන 6න්. දරුවා බොන කිරි හැදුවේ කවුද? අර විද්‍යාවේදී කියන්නේ අම්මගේ සෙනෙහවන්ත ගමට මේ පපුවේ තියෙන සෛල අවදි වෙනවා කියලා. එතකොට ඒ ලේ කිරි වෙන්නේ කියලා. ඕ භෞතික විද්‍යාව. ඕවා ඉති නෑ බුදුදහමට. බුදුදහම කියන එක බුද්ධියෙන් දකින එකක් මිසක විද්‍යාවකින් එහෙම ඔප්පු කරගන්න පුළුවන් සංකේතයක් නේ. එහෙම බෑ. ඒ නිසා ඒ ලෞකික ලෝකේ තියෙන සියලු විද්‍යා විෂයන් මේ විද්‍යාවට යටයි. ඒ ඔක්කොම බොරු. බුදුරජාණන් වහන්සේ පෙන්නන මේ විද්‍යාව විතරයි පින්වත්නි සත්‍යවාදී. පටිසම්පාදයේ දැක ගන්න නම් ඔයගොල්ලෝ මෙතෙන්ට එන්න වෙනවා. මේ ලෝකයේ හදන්නේ ඔයගොල්ලන්ගේ රූපේ හදන්නේ ඔයගොල්ලන්ගේ දරුවගේ රූපේ හැදුවේ කවුද? ඔයගොල්ලන්ගේ රූපේ හැදුවේ කවුද? දරුවට කන්න බොන්න දරුවා බොන්න කිරි ටික හැදුවේ කවුද? ඕගලන්ට කන බොන ආහාරය හැදුවේ කවුද? ඕගලන්ගේ ආයතන 6යි. වෙන කවුරක්වත් නෙවෙයි පින්වතුනි. විඥාන 6ක් තියෙනවා තැන. දැනගැනීම් 6ක්. මේ ආයතන 6 බව නොදන්නා අය එක රූපයක් ලෝකේ තියෙනවා. ඒ රූපය පෙර ඉඳලාවා පෙර කර්මයක් නිසා උපන්න ලස්සන නම් දිවි ලෝකෙ ඉඳන් ආවේ කැතනම් අපායෙ ඉඳන් ආවේ. ඔහොම වර්ගීකරණය කරනවා. ගොඩක් විස්තර තියෙනවා. ඔක්කොම කියන්න නෑ. ඒක නිසා ඔයගොල්ලන් බුද්ධියෙන් මේ දෙන පොඩි උපදේශ ටික අනුව කල්පනා කරලා දියුණු කරගන්න ඔයගොල්ලන්ගේ බුද්ධියෙන් මේ ධර්මතාවය. ඉතින් ඒ නිසා මේ තනි රූපයකට කොටු වෙන්නේ නැතුව තමන්ගේ ආයතන 6ට තමන්ගේ ආයතන 6න් මේ රූපය නිර්මාණය කරපු බව අම්මගේ ආයතන 6න් දරුවගේ රූපය නිර්මාණය කරලා තියෙන්නේ. හේතු ප්‍රත්‍යයයි. අන්න බුදුරජාණන්ගේ හේතුඵල ධම. තේරුණාද? ඒ හේතුඵල ධමයට අනුව බුදුරජාණන් වහන්සේගේ මේ රූපය නහිදං අත්තකතම් බිම්බන් නහිදං පරකතං අගං හේතුම් පටිච්ච සම්භූතං හේතුබංගා නිරුච්ඡති. තමා විසින් හදනවා නෙවෙයි, අනුන් විසින් හැදුවා නෙවෙයි, තවත් ඕනනම් දෙවියෙක් හැදුවා නෙවෙයි, නේද? දෙවියෙක් මෙව්වා නෙවෙයි, ඉබේ හටගත්තත් නෙවෙයි. හේතුම් පටිච්ච සම්භූතං. මොනවද මේ හේතු? චක්කුම් පටිච්ච රූපේච උප්පජ්ජි චක්කු විඥානං තිංගං සංගති පස්සෝ පස්සපච්චය වේදනා කියන මේ ධර්මතා. මෙන්න පින්වතුනි ආයතන 6න් හදනවා කියන්නේ කෙටි වචනය. ඒක නිසා අපි ධම්ම දේශනා දීර්ඝ වෙන නිසා වචන කෙටි කරලා තමයි කියන්නේ. ඔන්න අපිට තේරෙනවා පින්වතුනි මේ ඇහි කනේ නාසයේ දිවේ ශරීරයේ මනසේ හේතුඵල න්‍යායක් නිසායි මේ එළිය දරුවා හැදෙන්නේ. හැබැයි මේ ඇහැ ඇත්ත කියලා දෘෂ්ටියෙන් පනවන්න බෑ. ඇහැ හේතු නිසා හටගෙන නිරුද්ධ වෙනවා.
ආයතන හයම කවදාකවත් කාගේවත් එක විට පහළ වෙන්නේ නැහැ. ආයතන දෙකක්වත් ඒ කියන්නේ විඥාන දෙකක් එක විට පහළ වෙන්නේ නැහැ. එක විට එක ආයතනයයි පහළ වෙන්නේ. දෘෂ්ටිය නිසා පින්වතුනි ආයතන හය එකයි පහළ වෙන්නේ කියන එක අපිට දකින්න බෑ. අපි දන්නේ නැහැ. අපිට හම්බෙලා තියෙන්නේ පින්වතුනි මෙන්න මේ එක රූපයක් හම්බෙලා තියෙනවා. මේ ආයතන හයක් හම්බෙනවා කියන කතාවක් අපිට හම්බෙලා නැහැ පින්වතුනි. මේක තමයි පින්වතුනි මම මහසලායතන සූත්‍රයේ දකින්න ගැඹුර. මහසලායතන සූත්‍රයේ තියෙන අවිද්‍යා භූමිය මේක තමයි පින්වතුනි. මහසලායතන සූත්‍රයේ අන්තිමට කියනවා මෙතනින් එහාටත් නුවණ වැඩෙන්න ඕන කියලා. ඒ කියන්නේ විද්‍යා මාර්ගයේ සිය පවත්වන්න ඕන කියන කතාවයි ඒ කියන්නේ. ඒකේ විද්‍යා මාර්ගය ගැන කතා කරන්නේ නැහැ බුදුරජාණන් වහන්සේ. අවිද්‍යාවයි කතා කරන්නේ. ආයතන හයක් ගැන කතා කරන්නේ. ඉතින් මේකත් එක්ක පින්වතුනි තේරෙන මට්ටමේ මේ කතා කළේ දැන් තේරෙනවා. ඕගොල්ලන්ගේ කුසේ ඉන්න කාලේ ඉඳන් දරුවා හදන්නේ ඕගොල්ලන්ගේ ආයතන ටික. මේ ලෝකෙට ඉපදුනහම ඕගොල්ලන්ට දරුවෙක් පේනවා නම් ඒත් ආයතන හයේ කෘත්‍ය ටික එකතු වුනහමයි හැදෙන්නේ. ඒ වගේම පින්වතුනි ඒ දරුවාට දෙන කිරි ටික හදන්නේ ඕගොල්ලන්ගේ ආයතන හයමයි. ඒකමයි සිදු වෙන්නේ. ඒ වගේම පින්වතුනි ඕගොල්ලන් කන බොන ආහාරය අම්මා කන බොන ආහාරය හදන්නේ ඕගොල්ලන්ගේ ආයතන හයමයි. ඒක නිසා මේ බව හොඳින් තෝරගෙන පින්වතුනි මේක තෝරගන්න පුළුවන් වුණොත් ඕගලන්ට පුළුවන් වේවි පින්වතුනි සක්කාය දෘෂ්ටි දුරු කරන්න. ඝන සංඥාවෙන් මිදෙන්න පුළුවන්. ඕක තමයි වෙන්නේ. මේ අවිද්‍යා සහගත පටිච්චසමුපාදයේ දකින්න නම් අන්න ඕගලන් දකිනවා මේ ලෝකයේ අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණයක් නිසා ලෝකය පෝෂණය වෙනවා. හැබැයි අනිත්‍ය දුක්ඛ අනාත්ම ත්‍රිලක්ෂණේ තියෙන ඔබ තුල ඔය ඔබ පාවිච්චි කරන ආයතන හය ඔබට නොතේරෙන ධර්මයේ තමයි ඔබගේ ආයතන හයෙන් මේ ලෝකේ හදන බව ඔබ නොදන්නා කතාව. ඒකයි බුදුරජාණන් වහන්සේ ඇහැ ලෝකයයි කන ලෝකයයි දිව ලෝකේ නාසය ලෝකේ කය ලෝකේ මනස ලෝකේ කියලා ආයතන හය ලෝකේ කියලා පනවන්නේ. ඒ ලෝකයේ තුල ඒ ආයතන හයකින් හදපු ඒ දරුවා චූටි ලේකැටි දරුවාට එයාට එයාගේ ලෝකෙ හම්බෙලා නැහැ. එයාට එයාව හම්බෙලා නැහැ. ඇයි? මේ ආයතන හයෙන් හදන එකක් නිසා එයාගේ රූපේ එයාට හම්බෙලා නැහැ. හැබැයි අම්මගේ තාත්තගේ ඉන්න ලොකු අයගේ ආයතන හයෙන් චූටි දරුවා හදනවා. ඒගොල්ලන්ගේ ආයතන වලින් කන බොන ආහාරයත් හදනවා. ඒ වුණාට චූටි දරුවට එයාට තාම කන බොන ආහාරය හම්බෙලත් නැහැ. එයාට එයාගේ රූපේ හම්බෙලත් නැහැ. ඒක තමයි ඇත්ත කතන්දරේ. ඉතින් ඒක නිසා අපිට හම්බුණාට යා චූටි දරුවෙකුට දිව්‍ය ලෝක හම්බුන්නේ නැහැ කියන්නේ ඒකයි. බ්‍රහ්ම ලෝක ටික සතර අපාය නේද? මනුස්ස ලෝකේ එයාගේ කය, එයාගේ කයේ තියෙන කෙසලොම් නීද සම්මස්නාර ඇට මිදුළු, එයාව පෝෂණය වෙන ආහාර ටික, වතුර ටික, උණුසුම, ජලය, එතකොට මේ වාතය මේ එකක්වත් පින්වතුනි මේ දරුවට හම්බෙලා නැහැ. එහෙනම් මේ දරුවා විඥානයේ මායාවක්. අම්මගේ විඥාන හයේ මායාවක්. අපිට මෙතන පින්වතුනි දරුවෙක් ඇත කියලා පනවන්නත් බෑ. දරුවෙක් නැත කියලා පනවන්නත් බෑ. එහෙම කියනකොට ඕගලන්ට තේරෙන්න ඕන මේ ලොකු වෙච්ච ඔය ඇත්තන්ට ඕගලන් ඔක්කොම අර අම්මට සමාන කරගන්න ඕන. දරුවගේ අම්මා කවුරුවක්වත් නෙවෙයි අම්මගේ ආයතන හයයි. වෙනම අම්මෙක් නැහැ. ඇත්ත වශයෙන්ම අපිට ප්‍රථම නිබ්බාන සූත්‍රයේ හැටියට අපිට මවෙද්ද පියෙද්ද නැත මහණෙනි. ප්‍රථම නිබ්බාන සූත්‍රයේ කියන අපිට මවෙද්ද පියෙද්ද නැත මහණෙනි කියනවා. නේද? ස්කන්ධය කියලා දෙයක්වත් නැත මහණෙනි. එහෙම ලෝකෙකුත් නැත කියනවා. ඉතින් අන්න ඒක නිසා හොඳට බලන්න තමන්ගේ ආයතන හයේ දක්ෂ වෙන්න. කුමකටද? පින්වතුනි විද්‍යා මාර්ගයේ වැහිලා තියෙන්නේ ඔය ආයතන හයෙන්. ඔය හයින් ඔබ බින්දෙන්න ඕන. මිදුණු තැනයි පින්වතුනි ඔබට විද්‍යා මාර්ගය. අවිද්‍යාව දුරු වෙනවා විද්‍යාව. අවිද්‍යාව තමයි ඔබගේ ආයතන හයෙන් මේ දරුවා නිර්මාණය වෙන එක. ඒ හේතු නිසා හටගන්න එක. බලන්න අම්මගේ මේ විදියට දැකලා මේ හේතු නිසා හටගන්න බව දැකලා මේ කුඩා දරුවා නේද?
අතීතයේ තිබිලා ආවා කියලා කියන්න බෑ. අනාගතයට මේ දරුවා යනවා කියලා කියන්න බෑ. තේරුණාද? අතීතයේ තිබිලා ආවෙත් නැහැ. දැන් එතන මැරෙන්න දරුවෙක් ඉන්නවද? ඇත්තටම ආයතන 6 දැක්කොත් මැරෙන්න දරුවෙක් නැහැ. ඒ නිසා නැවත යන්න දරුවෙකුත් නැහැ මෙතන. හේතුව මේ දරුවාගේ පේන්නේ අම්මගේ ආයතන 6 කෘත්‍ය 6යි. අවිද්‍යාවට දක්ෂ වුණොත් විතරයි විද්‍යාව පුළුවන්. මේක බුද්ධියක්. ලෝකේ සියලුම ධර්මතා අහක යනවා, විශ්යලා යනවා. ඒ බොරු. මේ බුදුරජාණන් වහන්සේ පෙන්වන මේ ධර්ම විතර සත්‍යවාදී ලෝකේ. ඒ නිසා මෙන්න මේක හොඳට තෝරගෙන මේ රූපය හේතු නිසා හටගන්න බව දකින්න. ඒ නිසා පෙර ඉඳලා ආව නෙවෙයි ඒ දරුවා අනාගතයකට යනවා නෙවෙයි. වර්තමානයේ පවතිනවා නෙවෙයි. හේතුව මේ දරුවා ගැන නෙවෙයි අපි සිටිය යුත්තේ දරුවා නිර්මාණය කරන හේතු ප්‍රත්‍යයෙන් හදන ආයතන 6 සිහිය පවත්වන්න ඕනේ ඔබ. ඔබ තුල පහළ වෙන ආයතන 6 ඔබ දක්ෂ වුණොත් ඒ ඇස කන නාසය දිව ශරීරයේ හේතු ප්‍රත්‍යයෙන් හට ගන්නවා නම් එවෙලේ හටගෙන එවෙලේ නිරෝධ වෙනවා නම් තේරුණාද? ඔබට කියන්න බෑ දරුවා පෙර ඉඳලා ආවා වර්තමානයේ ඉන්නවා ඒ වගේම මෙතනින් එහාටත් යනවා කියලා පනවන්න බෑ. අර කුරින්ද දෙක වගේ. අන්න කුරින්ද දෙක ඇතුලේ තියෙන හේතු ප්‍රත්‍ය න්‍යාය ධර්මයක්. ඉතින් ඒක නිසා මෙන්න මේ බව හොඳට තෝරගන්න. තමන්ගේ ආයතන 6 මේ කුඩා දරුවා හදන බව වටහා ගන්න. මෙතනයි ඔබේ විසඳුම. ඔබ දැක්කොත් ඒ දරුවා හදන්නේ මගේ ආයතන 6ෙන් නම් මගේ රූපය හදලා තියෙන්නේ ආයතන 6ෙන් මට කන බොන ආහාර හදලා තියෙන්නේ මගේ ආයතන 6ෙන් මේ මනුස්ස ලෝකේ කියලා මේ පේන ලෝකේ හදලා තියෙන්නේ ඝන වශයෙන් තියෙන ලෝකේ හදලා තියෙන්නේ ආයතන 6ෙන් නේද? දිව්‍ය ලෝකේ දෙවියෙක් ඉන්නෝ නම් ඒ දෙවියට වර්තමානයේ දිව්‍ය ලෝකේ කියලා යමක් හදලා තියෙනවා නම් ඒත් ආයතන 6ෙන් ඒ පිනකට සාපේක්ෂව ඒ ආයතන 6ෙන්මයි දෙවියට දිව්‍ය ලෝකේ වර්තමානයේ හදලා තියෙන්නේ. යම් කෙනෙක් නිරේ ඉන්නෝ නම් ඒ තමන්ගේ ආයතන 6ෙන්මයි මේ නිරේ හදලා තියෙන්නේ. යම් තිරසනෙක් ඉන්නවා ඒ තිරසනාට ඌ හදලා තියෙන්නේ තමන්ගේ ආයතන 6ෙන්මයි. තේරුණාද? යම් පෙරේතෙක් ඉන්නවා නම් ඒ පෙරේතයව හදලා තියෙන්නේ පෙරේත ලෝකේ හදලා තියෙන්නේ ඒ පෙරේතට කන බොන ආහාර හදලා තියෙන්නේ එයාගේම ආයතන 6ෙමයි. යම් බ්‍රහ්ම ලෝකයක් තියෙනවා බ්‍රහ්ම ලෝකේ හදලා තියෙන්නේ එයාගේ ආයතන 6ෙමයි. ඕගොල්ලන් මේ විදියට මේක දකින්න පුළුවන් වුණොත් ඕගොල්ලන්ගේ ආයතන 6ෙන් තුන් ලෝකේ නිර්මාණය වෙච්ච බව තුන් ලෝකේ ඉන්න සියලු සත්වෝ නිර්මාණය කරන්නේ කන බොන ආහාරය ඔක්කොම හදන්නේ මේකෙන් බව ඕගොල්ලන් ඉතු නියාමෙන් ගැලවෙනවා බීජ නියාමෙන් ගැලවෙනවා. හොඳද? කම්ම නියාමෙන් යනවා චිත්ත නියාමේ ධම්ම නියාම ධර්ම වල විසිරීලා යනවා. බුද්ධ ශාසනයට අයිති නෑ මේ නියාම ධර්ම පහ. මේක ලෞකික ධර්ම පහක්. ඒක නිසා පින්වතුනි ඔබ දක්ෂ වුණොත් මෙන්න මේ කාරණාව මේ විදිහට ලියා ගන්න. ඔබ තුල තියෙන අවිද්‍යාව ඔබ දැක ගන්න දක්ෂ වුණොත් කොහකට යන්නේ නැතුව ඔබ සක්කාය දෘෂ්ටිය දුරු කරනවා. ඔබ අනිත්‍ය දුක්ඛ අනාත්ම ලෝකය අනිත්‍ය දුක්ඛ අනාත්ම ලක්ෂණය නිසා හටගන්නා ලෝකයේ දකිනවා. ඔබ ඇහැ අනිත්‍යයි දුකයි අනාත්මයි කියලා දකිනවා. ඒක නිසා මේකට දක්ෂ වෙලා මේ ලෝකයේ සාස්වත දෘෂ්ටියෙන් පනවන්න එපා. උච්ඡේද දෘෂ්ටියෙන් මේ ලෝකයේ පනවන්න එපා. පැනවෙන්නේ නැති එකම තැන ඔබලා ආයතන 6ෙන් සකස් වෙලා හැදෙන ධර්මයක් දකින්න ඕන. ඇයි මේ කුඩා දරුවා වර්තමානයේ ඇතිකින දෘෂ්ටියෙන් පනවන්නේ නැත්තේ? සිංහතුනි ආයතන 6ම එකවර පහළ වෙන්නේ නැති නිසා. එකවර ඕගලන්ට පහළලා තියෙන එක ආයතනයයි. එක ආයතනයක් පහළලා තියෙන්නේ ඇහැට පේන වර්ණය තුල දරුවෙක් නැහැ. වර්ණය පමණයි එතනින් පණවිය හැක්කේ. එතකොට සද්දය ඇහෙන තැනින් පින්වතුනි එතනින් සද්දයක් ඇහුණා නම් ඒ ආයතනෙ විතරයි වර්ණයෙන් සද්ද හම්බෙන්නේ නැහැ. වර්ණයෙන් රසය හම්බෙන්නේ නැහැ. වර්ණයෙන් සුවඳ උපදින්නේ නැහැ. එක විට එක ආයතනයයි ඒ විඥාණයට විතරයි ගෝචර. ඒ ආයතනෙට විතරයි. ඒ නිසා සද්දයක් ඇහෙනවා නම් පින්වතුනි ඒ සෝත විඥාණය එච්චරයි. අනිත් ආයතන පහ නැහැ පින්වතුනි එතන.
ඒකයි පින්වතුනි එතන දරුවෙක් ඇත කියලා හෝ නැත කියලා පනවන්න බැරි. දරුවෙක් නොවේ පින්වතුනි මනසෙන් හිතනවා නම් දරුවෙක් කියලා. මේ රූපේ හදන්නේ ආයතන පහෙන්. පඤ්ඤාප්තිය පනවන්නේ මන ආයතනෙන්. පඤ්ඤාප්තියක් මන ආයතනෙන් පනවන්න නම් පින්වතුනි පරුතෝഘോഷයක් ඕන. මේක ඇහැ මේක කන මේක නාසය කියන නම් ටික ඕන. ඔය සංඛාර ටික දිනුනොත් විතරයි පින්වතුනි අපිට පුළුවන් අර කුඩා දරුවෝ ළඟ සංඛාර නැහැ. ඒ නිසා තාම චූටිම කාලේ ආයතන අම්මට දරුවා හම්බුණාට දරුවට දරුවා හම්බෙලා නැහැ. දැන් අද දවසේ ඕගලන්ගේ අම්මලාට ඕගලුත් හම්බෙලා. ඕගලන්ට ඕගලුත් හම්බෙලානේ. ඒ ටික වෙලා. නේද? කුඩා දරුවට තාම ඇහැ කන නාසය දිව ශරීරයට මුකුත් තාම හේතුඵල න්‍යාය හටගෙන නැති නිසා උප්පැත්තියෙම චූටි කාලෙම ඉපදිච්ච අවස්ථාවල හොඳද වෙලා නැති නිසා තාම යාට යාගේ රූපයක්වත් හම්බෙලා නැහැ. කොහොම හරි ඔබ මෙන්න මෙතන විචාරශීලී වුණොත් හොඳට දක්ෂ වුණොත් මේ කුඩා දරුවා මෙතන ඇත කියලා පනවන්නෙත් නැහැ. ඔබ කුඩා දරුවා නැත කියලා පනවන්නෙත් නැහැ. මේ කුඩා දරුවා පෙර ඉඳලා ආවා කියන්නෙත් නැහැ. මේ කුඩා දරුවා මෙතනින් පස්සේ තව තැනකට යනවා කියන්නෙත් නැහැ. වර්තමානයේ පවතිනවා කියන්නෙත් නැහැ. ඔබගේ ආයතන 6 ඔබ දැක්කොත් දරුවෙක් ගැන නෙවෙයි ඔබ හිතන්න ඕන. ඔබේ ආයතන 6 ගැනයි ඔබ නුවණින් දකින්න ඕන. ඔබ බාහිර අන්තයක නොයල්ති. ඒ පේන දේ ඔබට දරුවෙක් කියලා හම්බෙන දේ ඒක විඥානයේ මායාවක්. සංඥා විරුඟුවක්. සංකාරයේ කෙසෙල් කඳා. රූපේ පෙන පිටක්. ওই ටික තමයි හම්බෙන්න ඕන. වේදනාව දී බුබුලක්. ඔබත් කොහොමද දකින්නේ? දැන් මේ මොකද්ද දකින්නේ මේ විදියට? අවිද්‍යාව. මේක විද්‍යාව නෙවෙයි. මෙන්න මේ ටික මේ දර්ශනය ඔබට නැත්තම් දර්ශනය පහතබ්බා. මේ දර්ශනය ඔබට නැත්තම් කවදාක විද්‍යා මාර්ගය ඔබට හම්බ වෙන්නේ නැහැ. ඔබට දුක්ඛාරි සත්‍ය හම්බෙන්නේ නැහැ. අන්න අර ආයතනයන්ගේ ඇත්ත නොදකින්න කෙනා අර හම්බෙන කුඩා දරුවා දුක සත්‍යයක් කියලා පනවනවා. ඒ දරුවට තමයි අපි ඇල්ලලා ඉන්නේ. ඒක සමුදය සත්‍යයක්. මෙන්න මේ පේන දරුවා තමයි ආයතන 6කින් හදන දරුවාට තමයි කියන්නේ බුදුරජාණන් වහන්සේ කියන්නේ නතේ කාමායානි චිත්‍රානි ලෝකේ. ඇයි එතන ඇත කියලා පනවන්නත් බෑ නැත කියලා පනවන්නත් බෑ. එහෙනම් මෙන්න මේ ඇහැට කනට නාසයට දිවට ශරීරයට හම්බ වෙන මේ ධර්මතාවය කාමය නොවේති. දැන් මේ මොකද්ද කාමය වෙන්නේ? සංකප්ප රාග පුස්සස්ස කාමෝ. අවිද්‍යා භූමියයි පින්වතුනි පෙන්වන්නේ නාතේ කාමායානි චිත්‍රාන ලෝකේ. අන්න මජ්ක්‍ධිම නිකාය මූල පඤ්ඤාසකේ තියෙන දිව්‍ය ලෝක තියෙනවා අරවා තියෙනවා මේවා තියෙනවා කියන දෘෂ්ටිය ඔබේ ගැලවෙනවා මේ කුඩා දරුවා හරියට දැක්කොත්. මොකද දෙවියෙක් යම් පිනක් අනුව ඔබ නේද පිනක් අනුව ඔබේ ආයතන 6 පහළ වුණොත් අන්න දිව්‍ය ලෝකේ හැදුවා. සැප ඇති තැන හදනවා. කවුද හදන්නේ? ආයතන තමා විසින්ද හැදුවේ නෑ. නයිදං අත්තකතම් බිම්බන් නයිදං පරකතං අගං හේතුම් පටිසම්භූතං. මේ තුන් ලෝකෙම හැදෙන්නේ ඔන්න ඔය විදියටයි. අපි හිතන්නේ දිව්‍ය ලෝකේ තියෙනවා තියෙන ලෝකේ අපි කියලා උපදිනවා කියලායි. තියෙන ලෝකේ කොහොක්වත් කවුරක්වත් උපදින්නේ නෑ. නිරේ තියෙන එකක් නෙවෙයි. අපි ඇත කියන දෘශ්‍යයෙන් පැනෙවොත් ලෝකේ සාසත දෘශ්‍යයෙන් පනවනවා. මේ මනුස්ස ලෝකේ තියෙන එකක් කියලා පැනෙවොත් මම මේ තියෙන මනුස්ස ලෝකෙකයි ඉපදුනේ නේද? මම මරණ දවසට මනුස්ස ලෝකෙ දීදී මම මැරෙනවා කියන සාසත දෘශ්‍ය පැනෙවුවා. නිවන් දකින්න නම් බැරිය. ඔබ දකින්න ඕන මෙන්න මේ ක්ෂණේ ඔබගේ ආයතනයන්ගේ හේතුඵල න්‍යාය නිසා මේ කුඩා දරුවා ගන්නට කුඩා දරුවා තමයි දිවි ලෝකෙට අට්ටිකම ඔක්කොම මේ ටික ඔක්කොම එහෙම ගන්න. ඔබගේ රූපයත් එහෙමයි. ඒ නිසා ඔබට මෙන්න මේ නුවණ ආවොත් ඔබට අපිට කියන්න පුළුවන් ඔබ සක්කාය දෘෂ්ටිය දුරු කළා, සීලපත පරාමාසය දුරු කළා, විචිකිච්ඡා දුරු කළා. එතකොට ඔබේ සීය සතිය පවතින්න ඕනේ අවිද්‍යාවෙන් නම් ඔබගේ ආයතන 6. බාහිර පෙන රූපේ නෙමෙයි ඔබේ සීය සතිය පිහිටවන්න ඕන ඔබේ ආයතන 6. මේකයි වියුත්තේ. ඔබ මේක දැක්කයි කියලා පින්වතුනි සතර හටිපට්ඨානේ වඩන්න බෑ අවිද්‍යා භූමියේ. මිත්‍යා දෘෂ්ටි භූමියේ සතර හටිපට්ඨානේ වඩන්න බෑ කාටවත්. වැඩුවොත් මුලා වෙලා මේක ඇත්ත කතන්දරේ තමා තුලින් බුද්ධියෙන් දැකලා දකින්න නැතුව වැඩුවොත් එයා මුලාවකේ සතර හටිපට්ඨානේ වර්ධවා ගත්ත කෙනෙක්.
සම්මාදිට්ඨිය නුවණ එහෙම ලබන්න පුළුවන් එකක් නෙමෙයි පින්වතුනි. අමාරු කාර්යයක්. සම්මාදිට්ඨිය කියන්නේ. අවිද්‍යාවෙන් මිදිච්ච තැන සම්මාදිට්ඨිය පරිපූර්ණත්වයට යන්නේ. මේ සම්මාදිට්ඨිය වැහිලා තියෙන ධර්මතාවය මම මේ පෙන්වා දෙන්නේ. බුද්ධ ශාසනය සැහැල්ලු ලෙස ගන්න එපා. මේ පේන රූපය කැයිසෙම සොටු මල මුත්‍රා වලින් හැදිලා මේක සතර මහා ධාතුන් හැදිලා කියලා මේ පේන රූපය ගත්තොත් එහෙන් පිටිම වරද්දවගෙන ඔබ එහි පස්සේක දහමක් දැකලා නැහැ. ඔබ බාහිර අන්තකේ ඉන්නවා. අයියෝ හැට පේන රූපේනේ බලන්නේ. ওই සතර අටිපට්ඨානේ වර්ධවාගෙන. නිවැරදිව මෙතෙන්ට එන්න බලන්න. ඇවිල්ලා තමන්ගේ ආයතන හයෙන් මේ මුල් ලෝකෙම හදන බව තමන් හොඳට ප්‍රත්‍යක්ෂ කරගන්න. YouTube එක ඇති මගේ තව දේශනා මේ සම්බන්ධව ඔය සක්කාය දෘෂ්ටි දුරු කරන්න මේ ලෝකේ හටගන්නේ කොහොමද කියන එක ආයතන ගැන විවිධ පැතිකඩ වලින් මම කතා කළා. ඒ අනුව මේකේ සිහිය සතිය පිහිටව ගන්න දක්ෂ වෙන්න ඕන. ඔන්න ඔබ දැන් දක්ෂයි නේද? ඔබ දක්ෂයි සක්කාය දෘෂ්ටි දුරු කරමු. දැන් ඔබට නුවණ තියෙනවා. තේරුණාද? ඔබ මේක තව දක්ෂ වෙනකොට මේක ලියා ගන්න පුළුවන් ඔබට. ඔබ ඝන සංඥාවෙන් මිදෙනවා. නේද? ඉතින් මෙන්න මේක තියෙනවානේ චුල්ලසෝතාපට්ටි කියලා තියෙනවා. සෝවාන් වෙන්න කලින් චුල්ලසෝතාපන්න කියලා තියෙනවා. චුල්ලසෝතාපන්න කියන්නේ මේ අවිද්‍යාව දකින්න කෙනාට. තාම සෝවාන් ඵලයේ පරිපූර්ණ නැහැ. තේරුණාද? සෝවාන් ඵලයේ පරිපූර්ණ නැහැ. චුල්ලසෝතාපන්න කියන්නේ ඔයගලන් ඇත්ත නැත්ත කියන දෘෂ්ටි වලට අතීත අනාගත වර්තමාන කියන දෘෂ්ටි වලට වැටෙන්නේ නැති නේද? ස්වාක්කාත සම්දිට්ඨික අකාලික එහිපස්සික ඕපනයික පච්චත්තං වේත්තබ්බෝ වෙච්ච දහමක් නුවණින් බලනවා. ඒ දහම තමයි ඔබගේ ආයතන හය දිහා ඔබ පරිශන කරනවා. මේකයි ආර්ය පරිශනේ. මේක තමයි අවිද්‍යාව පිළිසින් දකින්නවා කියන්නේ. බෞද්ධාතික සූත්‍රය කියන්නේ නේද? යම් කෙනෙක් මේ පටිච්චසමුපාදයේ පිළිසින් දකීද? එයා පඬිතයා කියනවා මේ ශාසනේ. අන්න ඒ වගේ. ඉතින් අන්න ඒක නිසා පින්වතුනි මෙන්න මේ මට්ටම හොඳට එකපාරට සිතට යන්නේ නැතුව මේ මට්ටමේ ඔබ අදක්ෂ වෙලා තියෙනවා නම් මෙතන හොඳට දක්ෂ වෙන්න කියලා මම ඉල්ලා සිටිනවා. තේරුණාද? මෙතන දක්ෂ වුණොත් තමයි අපිට පුළුවන් විද්‍යා මාර්ගය මතු කරගන්න. දැන් ඔබට තේරෙනවා ඔබ පෝෂණය කරපු දරුවා එළියේ හිටපු කෙනෙක් නෙවෙයි, පෙර ඉඳලා ආපු කෙනෙක් නෙවෙයි. දැන් අවුරුදු 20ක් 25ක් 30ක් 40ක් වෙන්න කියමුකෝ අපි. එවැනි අම්මලාත් ඉන්නවනේ මෙතන. ඔබලා පෝෂණය කරපු දරුවා ඔබලගේ ආයතන හයෙන් පෝෂණය වෙච්ච එකක්. ඒ හේතු නිසා හටගත් එකක්. ඒත් ඔබලා හිතුවේ දරුවා කන බොන ආහාරයෙන් තමයි හටගත්තේ කියලා. දරුවා පෙර කර්මයකින් තමයි මේ ලෝකෙට ආවේ කියලා. දරුවා පෙර ඉඳලා ආවේ. මේ දෘෂ්ටි වල ඉන්න ඔබලා. මේ සියලු දෘෂ්ටි ඇති වෙන්න ඕන. දැක්කේ නැත්තම් ඔබලාගේ ගෙදර ඉන්න ලොකු පුතා හරි බලන්න අවුරුදු 60ක් වෙනවත් ඇති. ගිහිල්ලා බලන්න මම කියපු මේ පරිශ්‍රණය. කොලොත් ඔබට හම්බ වෙවි. ඉතින් අර චූටි දරුවා, ලේකැටි දරුවා ලොකු වෙනකොට එයාගේ ආයතන හේතුඵල න්‍යාය සිදු වෙන්න පටන් ගන්නවා. අන්න එයාට ආයතන හේතුඵල ක්‍රියාවලිය සිදු වෙනකොට රූපය හට ගන්නවා. ඒ රූපය හටගත්තට නැතේ කාමයානි චිත්‍රණ ලෝකේ පේන රූප කාමය නෙවෙයි තියාට. එයාට කාමයේ වශයෙන් හම්බෙලා නැහැ. ඔන්න එයා තවත් ලොකු වෙනකොට ලොකු අයගෙන් පරතෝගෝසේ හම්බ වෙනවා. මේක පුටුව පුතේ, මේක පිඟාන, මේ මහ පොළොව, මේ අඹගහ කොස්ගහ, මේ බබාගේ බයිසිකලේ, මේ පුටුව, මේ ඉන්නේ බබා, මේ බබාගේ අත, බබා ඔක අල්ලන්න එපා පිච්චෙයි, ඔය ගින්දර පුතේ, මේ ජෝ වතුර කියයි. ඉතින් විවිධ නම් තියෙනවා ඒ වයස් වලට. මේ තමයි පරතෝගෝසේ. මේක ලැබෙනකොට අන්න අර බබාට මමත්වයේ උපදිනවා. අන්න ආයතන පහෙන් හටගත්තා කියන කවදාකවත් හම්බ වෙන්නේ නැහැ මන ආයතනේ උපදිනකොට චූටි දරුවට. ආයතන පහෙන් හදන එක වැහිලා යනවා රූපය නේද? එයා පරතෝගෝසෙන් රූපය පරිහරණය කරන්න පටන් ගන්නවා. අන්න එතකොට තමයි තණ්හා සංකත සූත්‍රය බලන්න, දෙවනි පරිච්ඡේදය බලන්න බුදුහාමුදුරුවෝ චූටි දරුවා ගැන කතා කරනවා. ඒ කියන්නේ මොකද්ද කියන නුවණින් ඉස්ලාම් වටහා ගන්න. ඒ නිසා ත්‍රිපිටකයේ තියෙන ධර්මය අති ගැඹුරුයි, තීක්ෂණයි,
සැඟවිලා තියෙන්නේ. ඒ නිසා කියනවා හීනත්ත කියලා මේ සූත්‍ර වලට. මතු පිටින් අර්ථය නොපෙනේ කියනවා. ඒ නිසා මේක හොඳට තේරුම් අරගෙන දැන් එහෙනම් අපි දන්නා ලොකු වෙනකොට මේ දරුවට පඤ්ඤප්ති නාම දැනගන්නකොට ඒ දරුවා අන්න මේ රූපේ මගේ කියලා අල්ල ගන්නවා. තව ටික දවසක් යනකොට අපි නිකන් ඔය මොන හරි ඔය කල්සම් කොටයක් ගහගෙන ඔය මේ ඇවිදවිද හිටපු අය උඩුකයට අපි දෙපක්ෂයේම එහෙම තමයි ඉඳලා තියෙන්නේ. මුකුත් නැතුවත් ඉඳලා තියෙනවා හැමතැනම ඇවිදින අපි චූටිම කාලේ. ඇයි ඒ? දන්නේ නැහැ මොනවද තියෙන්නේ කියලා. දැනගන්නකොට ඔන්න හොඳට අඳින්න පටන් ගන්නවා. ඔන්න ආරක්ෂා කරනවා. දැන් ආරක්ෂා කරන්නේ මොකද්ද? රූපේද? නෑ සංකල්පය. අන්න සංකප්ප රාගෝ පුරුෂස්සකාමෝ. අන්න සංකල්පේනකොට මේ රූපේ මගේ වෙලා තියෙන්නේ. මගේ ආත්මය වෙන්නේ. අන්න සංකප්ප රාගෝ පුරුෂස්සකාමෝ වෙලා දැන්. දැන් මේක ආරක්ෂා කරන්න බලනවා අපි. අපි මේ ඇත්ත කතන්දරේ දැක්කොත් අම්මගේ රූපේ හැදලා තියෙන ආයතන හයින් කියලා. වර්ණ රූපේ තුල රූපයක් නැහැ. ශබ්ද රූපේ තුල රූපේ නැහැ. රස රූපේ තුල රූපයක් නැහැ. මොනවද ළමෙක් ඉන්නද ඔය? ඔය එකකවත් නැහැ. මම ළමෙක් කියලා හිතන අදහස තුල ළමෙක් ඉන්නාද? ඒත් නැහැ. මෙන්න මේ බව හොඳට අපිට වැටෙන්න යනවා. මම මේ ටිකක් කිව්වේ ඔයගලන්ට මේ ලෝකයේ සාස්වත දෘෂ්ටියෙන් පනවන්න එපා. දිව්‍ය ලෝක උඩ තියනවා කියලා එහෙම කියන්න එපා. එහෙම කියන්නේ මිත්‍යා දෘෂ්ටියේ ඉන්න අය. ඔය බුද්ධ ශාසනයට අයිති නැති වචන. බුද්ධ ශාසනය කියන්නේ ඇත හෝ නැත කියන දෘෂ්ටි දෙකට අයිති නැති. අතීත අනාගත වර්තමානට අයිති නැති. යම් අකාලික හේපස්සික දහමක් තියෙනවා නම් මම මේ පෙන්වපු චුට්ටි දහම් පදේ ධම්ම රත්නේ ගුණ හයට ගැලපෙන්නේ නැත්නම් මේක බැහැර කරන්න. පිළිගන්න එපා. මේකත් මුලාවක්. ඒ හයට ගැලපෙනෝ නම් පිළිගන්න මේ ධර්මය. ඒක මම කියනවා නෙමෙයි ඕගොල්ලන්ට අයිති වැඩක් පිළිගැනීම. ඉතින් ඒක නිසා පින්වතුනි එකවර තේරෙන්නේ නැත්නම් බැහැර කරන්නත් එපා පිළිගන්නත් එපා. තමන්ගේ නුවණින් විමසලා මේක කරන්න. කන බොන ආහාරයේ මේ රූපේ හට ගන්නවා කියන්නේ භෞතික ලෝකේ ඉන්න අය. ඕක මුස්ලිම් අයත් දන්නවා, ක්‍රිස්තියානි අයත් දන්නවා. ඕක කොහොමද බුද්ධ දර්ශනය වෙන්නේ? බුද්ධ දර්ශනය කියන්නේ අවිද්‍යාව දකින්න එක, පටිච්චසමුප්පාදය දකින්න එක. අන්න පටිච්චසමුප්පාදයෙන් අපේ රූපයත් හදලා, දරුවගේ රූපයත් හදලා පටිච්චසමුප්පාදය. ආයතන හයෙන් හදලා. ආයතන අපේ අම්මගේ ආයතන හයෙන් අර චූටි දරුවා හදලා. නිකන් හිටියේ නෑ. තණ්හාවකුත් ඇති කියලා. දැන් එතකොට තණ්හා කරන්නේ අම්මා හරියට මේක දන්නේ නැති නිසායි තණ්හා කරන්නේ. හොඳද? දැන් එක රූපයක් එළියේ තියනවා කියන අදහසින් උතුවනේ මගේ දරුවා කියලා තණ්හාවෙන් අල්ලන් ඉන්නේ. ඇත්තටම අම්මා තණ්හාවෙන් අල්ලන් ඉන්නේ. ඇත්තටම තියෙන රූපයක්ද? ප්‍රතිබිම්බයක්. නයිදන් අට්ටක නේද? මේ ප්‍රතිබිම්බය නයිදන් අට්ටකතම් බිම්බං නේද? මේ ප්‍රතිබිම්බයේ රූපය තමා විසින් හදනව නෙවෙයි අනුන් විසින් හදනව නෙවෙයි. හේතුන් ප්‍රත්‍යයෙන්. ඒ නිසා මේ තියෙන්නේ හේතු නිසා හටගන්න ප්‍රතිබිම්බයක්. ඒ නිසා දරුවෙක් ඇත කියන්නත් බෑ එතන නැත කියන්නත් බෑ. බලන්න ඔබලගේ ආයතන හයෙන් මේ ලෝකය හදලා. හොඳද? ආයතන පහෙන් රූපේ හදලා මනසෙන් ඒකට පඤ්ඤප්තිය දීලා තණ්හාවකුත් දෙනවා. එක රාගය දෙනවා. දෙවේශය දෙනවා. එක මොහය දෙනවා. අපි රාගයෙන් බැඳෙන්නේ අපේ දරුවෙක් වුණත් අපි සිප ගන්නවා රාගයෙන් උතුව. ඇත්තටම ඉන්න කෙනෙක්ද? නෑනේ. අපි සිප ගන්න වෙලාවේදී අපිට හම්බලා තියෙන ග්‍රාණ විඥානය විතරයි. අනිත් ආයතන ටික තිබිලා නෑ. ඒක අපි දන්නේ නෑ. අතට හම්බලා තියෙන්නේ තද ගතිය නම් ඒක කාය විඥානය විතරයි. අනිත් ආයතන ටික නෑ. ඔබ දක්ෂණම් මේ අවිද්‍යාව ඉස්ලාම දැකලා ආයතන හයක් නිසා හටගන්න මේ රූපය දැකලා ඒ ආයතන හයෙන් පරිශන කරන්න එක විට එකයි. ඒ වර්ණ රූපේ තියෙන තැන දරුවෙක් නැහැ. ශබ්ද රූපේ තියෙන තැන දරුවෙක් නැති බව නුවණින් බලන්න එකින් එකට. දරුවා ඉන්නේ ආයතන හයෙන් කොහෙද? එකකමත්කත් දරුවෙක් ඇත කියලා හෝ නැත කියලා පනවන්න බෑ. එහෙනම් මම මෙච්චර කාලයක් මගේ දරුවා කියලා අල්ලගෙන ඉන්නේ මේ මොකද්ද? මේ අවිද්‍යාව නොදන්නාකම නේද මේ ප්‍රශ්නේ? අවිද්‍යාව හරියට දැක්කනම් අපි දරුවෝ කියලා ඇලෙයිද?
ඇලෙන්නේ නේද? අන්න බුදුරජාණන් වහන්සේ පෙන්නනවා මේ විදියට අවිද්‍යාව දකින්න නම් කවුරු හරි නේද? මට මතක විදියට අනුරුද්ධ සූත්‍රයේ වගේ මේ මහා පුරුෂ විතර්කාටේ කතා කරනවා මගේ ශාසනයේ ප්‍රපංච නැති හුටයි. මේ විදිහට මේ අවිද්‍යාව දකින්නකොට තණ්හා මාන දිට්ඨි කියන ප්‍රපංච දුරු වෙනවා. අන්න ප්‍රපංච දුරු වීමෙන් තමයි විද්‍යාව පහළ වෙන්නේ. රාග රත්තාන දක්ඛින්ති. රාගය ඇතියන්ට මගේ ශාසනය දකින්න බෑ. ඇයි රාගය එදිලා තින්නේ භෞතික ලෝකේ තියෙන රූපයකටයි. කවදාකද ඒක දකින්න බෑ කියනවා. ඒ නිසා මේ බව හොඳට තෝරගෙන අපේ පින්වතුන් මෙන්න මේ නතේ කාමායානි චිත්‍රානි ලෝකේ කියන කතාව මතු කරගන්න මනාව දැකලා මේ කියන්නේ අවිද්‍යා සහගත පටිච්ච සමුප්පාද ධර්මයයි. ඉතින් මේ වෙලාවේ අපි කාලය වගේ නිසා අපි විද්‍යාව පැත්ත චුට්ටක් කතා කරනවා. මේකම මේ අවිද්‍යා සහගත පසුබිමම විද්‍යාව පැත්තෙන් චුට්ටක් හේතු ගන්නවා. ඉතින් ඒක තමයි දැන් බලන්න මං ගත්තේ මවගේ කුසේ දරුවානේ. ඒකේ විද්‍යාව පැත්ත තමයි අවිද්‍යාව සහ මුලින් දුරු කරන්න ආයතන හයෙන් සම්පූර්ණයෙන් මිදෙන්න නම් අපිට ආයතන හයේ ඉන්නකන් නිවන් දකින්න බෑ. නිවන් මාර්ගයේ විඥාණයට අයිති නෑ. විඥාන හයෙන් එකකටවත් අයිති නෑ. මාර්ගයේ අයිති ලෝකෝත්තර ප්‍රඥාවට. ලෝකෝත්තර මාර්ග ශක්තිය ඉපදිච්ච කෙනෙකුට විඥාණය වැඩ කරන්නේ නෑ. එයා ඇතුලින් නෙමෙයි කටයුතු කරන්නේ. එයා වැඩ කරන්නේ ප්‍රඥාවෙන්. එතකොට විඥානයේ හේතු කරගෙන මේ ඝන වූ වස්තුව හැදෙන්නේ ආයතන හයෙන්. ජස්සු ලෝකෝ සමුප්පන්නෝ නේද? ආයතන හයිනුයි මේ ලෝකෙ හැදෙන්නේ. මේ දරුවා හදන්නේ ආයතන හයකින්. ඒ බවට පැහැදිලි කළා. ඒක විඥාන ගෝචරයි. මේක පින්වතුනි අපි දැක්කොත් මොකද්ද ප්‍රඥා ගෝචර පැත්ත කියලා දැක්කොත් ඇත්තටම අපිට කියන්න තියෙන්නේ යම් අම්මා කෙනෙකුට මේක තෝරගන්න මේ උපමා ගන්නවා ලේසින් සයි මං ගන්නෙ වැටහෙනවා ලේසින් සා යම් අම්මා කෙනෙකුට පිළිසිඳ ගැනීමක් ඇති වුණොත් තේරුණාද ඒ ඇති වෙච්ච බව එයාගේ මනසටයි දැනෙන්නේ අන්න චිත්තේන නියති ලෝකේ සිතින් ලෝකේ හදනවා කියන තැන සිතින් ලෝකේ හදනවා කියන තැන ප්‍රඥා ගෝචරයි ජස්සු ලෝකෝ සමුප්පන්නෝ කියන්නේ විඥාන ගෝචරයි ඒක අවිද්‍යාව මේක විද්‍යාව මේ සූත්‍ර දෙක අපි තෝරගන්න අරක ලෝක සූත්‍රය මේක චිත්ත සූත්‍රය සූත්‍ර ඉතින් ගොඩක් තියෙනවා ත්‍රිපිටකේ අපිට මේක ලියා ගන්න අන්න සංකම්ප රාග පුරුෂස්ස කාමෝ කියන්නේ දැන් තමයි මතුවෙන්නේ අපේ සංකල්පයට අපි රාගයෙන් බැලලා තියෙන්නේ ඝනෝ රූපයකට නොවේ කියන කතාවයි අපිට හම්බෙන්නේ අන්න ඒකත් එක්ක බලන්න දැන් අම්මා කෙනෙකුට පිළිසිඳ ගැනීම සිදු වුණොත් ඒක හම්බෙන්නේ අම්මගේ සිතට චේතනාවක් මෙතන තියෙන්නේ පහළ වෙන සංඛාරය ඒ සංඛාරය හඳුනා ගන්නවා ඒ සංඛාරය ගැන විඳිනවා සැප වශයෙන් නාම ධර්ම තුනක් තමයි පවතින්නේ නේද අන්න මෙතනත් විඥානයක් පහළ වෙනවා මේ විඥානය ලෝකෝත්තර චිත්තයක් තේරුණාද දැනගැනීමක් තියෙනවා නිකන් හරි දැන් පටිච්චසමුපාදයට අනුව ගත්තොත් විඥානපච්චය නාම රූප වුණොත් නාම රූපච්චය සඩායතනන් එනවා අපි නතර වෙන්න ඕන විඥානපච්චය නාම කියන තැනින් රූපය හැදුනොත් අමාරු වෙටනවා සඩායතන පහළ වෙන්න පුළුවන් ඒ නිසා ඔබ දක්ෂ වෙන්න කුසේ දරුවෙක් ඉන්න අම්මා කෙනෙකුට ඒ පිළිසිත ගැනීම හම්බ වෙන්නේ තමන්ගේ චේතනාවටයි වර්ණ රූපය කියන්නේ චේතනාවක් ශබ්ද රූපය කියන්නේ චේතනාවක් මේවා මම කතා කරලා තියෙනවා රස රූපය පොට්ටබ රූප ධම්ම රූප මේ ඔක්කොම සංකාර මේ ඔක්කොම සංකාර සිතුවිලි දැන් ඔන්න තවත් මේ නුවණ වඩනවා මේක කරන්නේ ඇයි මෙතනින් බලන්නේ මේ අවිද්‍යාව සහ මුලින් දුරු කරලා විද්‍යාව පහළ කරගන්න මේකේ මනාව පිහිටා සිටින්න තමයි අපි මෙතනින් බලන්නේ එහෙනම් කුසේ දරුවෙක් ඇති වෙච්ච අම්මට ඒ වෙනස හම්බ වෙන්නේ කායකට නොවේ සිතකටයි කාය විඥානෙට නොවේ මේ මනෝ විඥානෙටයි මනසටයි දැනෙන්නේ සිත සංඛාරය ඒක සංඥා වේදනා
විඥාන නිසා විඥානපච්ච නාම කියන තැනින් තමයි ඔබලා ගන්න ඕන. දරුවා ඉපදෙනවා. මම වෙලාවකින් සාකච්ඡා කරනවා. දරුවා ඉපදුනහම නේද? අම්මා කුසේ ඉන්න කාලේ දකිනවා මගේම නාම ධර්ම තුන නේද මේ දැනගන්නේ දරුවෙක් කියලා. අපි කියමු ස්කෑන් එකක්වත් කළා නැහැ කියලා නේද? එතකොට කුසේ දරුවෙක් ඉන්නවා කියන අදහසයි. ඒක හඳුනා ගැනීම. ඒ ගැන විඳීම. මේ විඥානයේ නාම ධර්ම තුනක් නේද මේ දැනගන්නේ කුසේ ඉන්න දරුවෙක් නොවේ නේද කියන කතාව. කුසේ දරුවෙක් ඉන්නවා කියන තැන හම්බෙන්නේ අවිද්‍යාවට. මෙන්න මේ නාම ධර්ම තුනක් නේද මේ දැනගන්නේ කියන කතාවට එයා එනවා. එයා නුවණයි. දරුවා මේ ලෝකෙට බිහි වෙනවා. බිහි වුණාම එයා දකිනවා එළියේ ඉන්න දරුවෙක් නොවේ මේ මගේ නාම ධර්ම තුන නේද මම මේ දැනගන්නේ කියන කතාවට එනවා. අන්න එයා මනාව සිත දකිනවා නේද? දැන් අර අවිද්‍යා මිත්‍යා දෘෂ්ටි මාර්ගයේ හම්බෙච්ච දරුවා අවිද්‍යා මාර්ගෙනුත් හම්බුණා. අවිද්‍යා මාර්ගෙන් හම්බෙන දරුවා දැන් මේ ලෝකෝත්තර මාර්ගෙනුත් හම්බ වෙනවා. හැබැයි හම්බෙන ක්‍රමවේදය වෙනස්. තේරුණාද? ක්‍රමවේදය වෙනස්. මිත්‍යා දෘෂ්ටි මාර්ගයෙන් පෙර කර්මයන් නිසා පෙර ඉඳලා ආපු කෙනෙක් කන බොන ආහාරයෙන් හටගන්න රූපයක්. දෙමාපියන්ගේ සන්නිපාතයෙන් හටගන්න රූපයක්. අවිද්‍යා මාර්ගයේදී ආයතන හයෙන් හටගන්න රූපයක් හම්බුණා. විද්‍යා මාර්ගයේදී රූපයක් හම්බ වෙන්නේ නැහැ. රූපය අනිදස්සනයි. නාම ධර්ම තුනක් තමයි හැමතිස්සෙම විඥාණයෙන් දැනගන්නේ. රූපය අනිදස්සන වුණා. විද්‍යා මාර්ගයේ. එතෙන්දී මේ දරුවා මේ ලෝකෙට පහළ වුණත් මේ දරුවා හම්බෙලා තියෙන්නේ අම්මගේ නාම ධර්ම තුනක් තමයි විඥාණයෙන් දැනගෙන තියෙන දරුවෙක් නොවේ. තමන් තුල පහළ වෙන නාම ධර්ම තුන දැක ගන්නවා ඒ අම්මා. විඥාණය කියන්නේ දැන ගැනීම. දැන ගැනීමක් තියෙනවා දරුවෙක් මේ මගේ දරුවා කියන අදහස. දැන ගැනීමක් තියෙනවා ඒක හඳුනපු එක. දැන ගැනීමක් තියෙනවා ඒ ගැන ඇති වෙන සැප වේදනාව. මේ නාම ධර්ම තුනයි දැනගන්නේ. දැන ගැනීම කියන්නේ විඥාණය. ඉතින් මෙන්න මේ විදියට ඒ අම්මා දක්ෂ වුණොත් දරුවා මේ ලෝකෙට පහළ වුණත් මෙන්න මේ දරුවා කියලා මට හම්බෙන්නේ මම දැනගන්නේ මගේ නාම ධර්ම තුන කියලා පිළිසිඳ දැක්කොත් අන්‍යයා චිත්ත විශේෂ දකිනවා. තේරුණාද? අන්‍යයා බුද්ධ විශේෂ දකිනවා. මෙතන දැකීමෙන් අන්‍යයා කම්ම විශේෂ දකිනවා. අන්‍යයා ලෝක විශේෂ දකිනවා. බුදුහාමුදුරු කියනවා මේ හතර උමුතු වීමට කාරණාවක් කුමකට සාපේක්ෂවද? අවිද්‍යාවට සාපේක්ෂව. විද්‍යාවට සාපේක්ෂව මේ ධර්මතා හතර අපි දැකගත යුතුයි. එදාට උමුතු වෙන්නේ නැහැ. මෙන්න මේ මාර්ගයේ ඉපදීම පිරිසුදුව දුක්ඛ ආර්ය සත්‍ය දැකීම තමන්ගේ මේ නාම ධර්ම හතර මනා පිරිසින් දැකීම දුක්ඛ ආර්ය සත්‍ය දකිනවා. මම මෙච්චර කාලයක් තණ්හා කරලා තියෙන්නේ මගේම නාම ධර්ම වලට නේද කියලා දකිනවා. අන්න නැතේ කාම සංකප්ප රාගෝ පුරුෂස්ස කාමෝ. නැතේ කාමා යානි චිත්‍රාන් ලෝකේ. මේක දකිනකොටම යාට තේරෙනවා එයා මෙච්චර කාලයක් රාගයෙන් දෙවේශයෙන් මෝහයෙන් බැඳලා තින්නේ මගේම නාම ධර්ම තුනට බව. මෙන්න දුක්ඛාරි සත්‍ය දකිනවා, දුක්ඛ සමුදය සත්‍ය දකිනවා නේද? මෙන්න මේවා විපරිණාමයටපත් වෙන ධර්ම මෙන්න නිරෝධා සත්‍ය දකින්න වෙන මාර්ග සත්‍ය උපදිනවා. මාර්ග සත්‍ය තමයි මේ ලෝකේ කියලා යාට හම්බෙලා තියෙන්නේ. දිවි ලෝකේ කියලා හම්බෙලා තියෙන්නේ විඥානපච්ච නාම. මේ වේදනා සංඥා සංකාර තමයි මම දැනගන්නේ. දිවි ලෝකයක් නෙමෙයි දැනගන්නේ. වේදනා සංඥා සංකාර තුනයි දැනගන්නේ. මම මනුෂ්‍ය ලෝකේ නෙමෙයි දැනගන්නේ. වේදනා සංඥා සංකාරය දැනගන්නේ. මගේ දරුවෙක් නෙමෙයි මම දැනගන්නේ. වේදනා සංඥා සංකාරය දැනගන්නේ. පුටුව මේසය ඊරහඳ තාරකා මේ හැමදේම නාම ධර්ම තුනක් වශයෙන් දකින්නේ. එයා හැමතිස්සෙම නුවණයි සිහියයි මන් දැනගන්නේ නාම ධර්ම තුනක් පමණයි කියන කතාව තුල. අන්න විද්‍යාව පහළ වෙනවා. අන්න බුදුරජාණන්සේ පෙන්වන බුද්ධ විෂය අන්න කර්මය දකින්න පුළුවන් උතනින්. තේරුණාද? යම් කෙනෙකුට පෙර හිටපු කඳ පිළිවෙල සිහි ගන්නත් පුළුවන් දක්ෂණ. ඒ වගේම එයාට ලෝක විශ්ය ලෝකේ හට ගන්න හැටි දකිනවා. එයාට චිත්ත විශ්ය හම්බ වෙනවා. මේ කාරණා හතර හම්බ වෙනවා. මෙන්න මේකත් එක්ක දැන් එයා නුවණයි. එයා හැමතිස්සෙම සිහිය පාත්වනවා. නිරේ හම්බුණත්
නිරේ හම්බෙන්නේ නිරේ නිර්සතාට එයා දැනගන්නේ හැමතිස්සෙම නාම ධර්ම තුනයි. තිරිසන් අපායේ ඉන්න එක්කෙනාට හම්බෙන්නේ එයාගේ නාම ධර්ම තුනයි එයා දැනගන්නේ. හැබැයි එයා දන්නේ නැහැ ඒ බව. ඒක දන්නේ අපි. මේක දකින්න කෙනයි ඒක දකින්නේ. ඒ නිසා බ්‍රහ්ම ලෝක කියන්නේ බ්‍රහ්මයෝ දැනගන්නේ නාම ධර්ම තුනයි. වෙන කිසිවක් නෙවෙයි. මෙන්න මේ විදිහට අපි මේ නිවන් මාර්ගයේ මේ විදිහට මතු කරගත්තොත් අවිද්‍යාවෙන් මිදලා විද්‍යාව මනාව පහළොත් ආයතන හයෙන් අපේ ඇහැ කියලා දැනගන්නේ අපි නාම ධර්ම තුනයි. අපේ කන කියලා දැනගන්නේ නාම ධර්ම තුනයි. අපි වර්ණ රූපය කියලා දැනගන්නේ නාම ධර්ම තුනක්. ශබ්ද රූපය කියලා දැනගන්නේ නාම ධර්ම තුනක්. අනිත් ආයතනත් ওই විදිහට ගල්ප ගන්නට. බලන් යනකොට අපි චිත්තේ නිනීති ලෝකේ කේනස්ස පරිකස්සති. සිතින්ම ලෝකේ හදනවා සිතින්ම හැඩතල නිර්මාණය කරනවා. මේ සියලු සත්‍යෝ සිතටමයි වසඟ වෙලා ඉන්නේ. ඒකයි කිව්වේ සංකප්ප රාගෝ පුරුෂස්ස කාමෝ මිසක නතේ කාමා යානි චිත්‍රානි ලෝකේ නන් නොවේ. මේ දහම් පද හොඳට තෝරගෙන මජ්ක්‍ධිම නිකායේ පෙන්වන සක්කාය දෘෂ්ටිය දුරු කරගන්න. මොකක්ද එතන දෙන පණිවිඩය දිව්‍ය ලෝක තියනවා කියලාද කියන්නේ? නැත්නම් සක්කාය දෘෂ්ටිය කියලාද ඒව පෙන්වන්නේ? මේකයි හොයාගන්න ඕන. හොයාගෙන ඒකෙන් මිදෙන්න මග හදාගන්න හදාගෙන මේ මාර්ග සත්‍ය උපදවා ගන්න චතුරාර්ය සත්‍ය කියන එක දේශයෙන් පහසුවෙන් ලබන්න පුළුවන් දෙයක් නෙවෙයි. කම්මසක සම්මාදිට්ඨිය ලේසි චතුරාර්ය සත්‍ය ධර්මය ලේසි ධර්මයක් නෙවෙයි. ඒ නිසා මේ බව හොඳට කම්මසක සම්මාදිට්ඨිය උපදින්නේ භෞතික වස්තුන්ට සාපේක්ෂව චතුරාර්ය සත්‍ය ඇවිල්ලා මේ භෞතික වස්තුන් එක කිසිම සම්බන්ධතාවයක් තියෙන ධර්මයක් නෙවෙයි බුදුහාමුදුර අපිට පෙන්වන්නේ. ඒ නිසා සිද්ධාර්ථ කුමාරයෝ දැක්ක පෙරනිමිති වෙනයි මේ ධර්මය මේ විද්‍යා මාර්ගය පහළ කරගත්ත කෙනෙක් දකින පෙරනිමිති වෙනයි කියන කමත කරනකොට උතුයි. ඉතින් මෙන්න මේ වගේ ධමයක් ලෝකේ තියෙනවා. මේ ධර්ම හොඳින් වටහා ගන්න අපි වෙලාවේ හැටියට මේ ධම් පාඨය පැහැදිලි කළා. ඉතින් ඒක නිසා තම තමන් මුලා වෙන්නේ නැතුව මේ විද්‍යා මාර්ගය හරියට දැනගන්න බලන්න. හරියට මේ විද්‍යා මාර්ගය හම්බුනොත් ඇත්තටම ඔයගලන්ට මේ ජීවිතයේ සෝවාන් සකුදාගාමි අනාගාමි රහත් කියන ඵලයකට ඒකාන්තයෙන් එන්න පුළුවන් කියලා මම සහතික වෙනවා සාධනාවක් පාත්තන්ට. ඉතින් අන්න ඒ වගේ පින්වතුනි බුදු කෙනෙක් ආවේ අපේ සංසාර දුකෙන් මුදවන්න, අපේ මෝඩකම නැති කරන්න, මුලාව නැති කරන්න, සත්‍ය කියලා දෙන්න ලෝකේ. සත්‍ය ඥානේ කෘත්‍ය ඥානේ කුතඥානිකෙන් ධර්මතාවය. ඉතින් එවැනි දහමක් අපිට හම්බෙලා තියෙනවා. මේ දහම තාම කවුරු හරි කියනවා නම් මේ ශාසනය නිවන් දකින්න බැහැ කියලා. ඒක තමයි බුදුරජාණන් වහන්සේගේ ධර්මයට කරන ලොකුම නිග්‍රහය, අපහාසය. ඒක තමයි මම දකින්නේ. අපේ තියෙන කෙලෙස් නිසා අපි මේ වචන පාවිච්චි කරනවා. තේරුණාද? ඒ වුණාට බුදුරජාණන් වහන්සේගේ ධර්මය තුල තාම අපිට නිවන් දකින්න පුළුවන්. නිවැරදිව වටහා ගැනීම අපි සතු ධර්මයක්. ඔය ඔතනට චතුරාර්ය සත්‍ය ඥානෙ දැක්ක කෙනෙකුට විතරයි අට විස්තර කරන කාලය මදි සතර හටිපට්ඨාන වඩන්න ඔතනින්. ඉතින් අපි ඒක වෙනම මෙහෙ කතා කරලා තියෙනවා YouTube එකෙත් ඇති. ඉතින් ඒක නිසා අපේ ධම්ම දේශනාව මෙතනින් අපි නිමා කරනවා. කවුරු සාධනාවක් පාත්තන්න. ඉතින් අද දවසේ මේ ධම්ම දේශනාව අපිට පාත්තන්න දෙහිවල ඉන්න ඒ විපුල ජයසිංහ මහත්මයාත් ඒ වගේ සමන්ජලී ජයසිංහ මහත්මයාත් මේගොල්ලන්ගේ අභිප්‍රාය තම තමන් නමින් මේ පරිලෝකීය දෙමාපියන්ට ඥාතීන්ට පින් පැමිණීමයි. ඊට පස්සේ මෙම දෙපළ නමින් මෙම දෙපළගේ දීනියන් දෙදෙනා වන රවින්ද්‍රී ජයසිංහ සහ උවිනි ජයසිංහ කියන ඒ දරු දෙදෙනාට මේ ආශිර්වාද කරන් සෙත් පතන්න. ඉතින් මට කියන්න තියෙන මේ දරු දෙන්නට මේ ධර්මය අහලා පුළුවන් නම් සෝතාපට්ටි ඵලයට එන්න මේ තරම් ආශිර්වාදයක් තවත් ලෝකේ නැහැ කියලා. ඉතින් ලෝකවාසී හැමෝටම කියන්න තියෙන ওই පණිවිඩය තමයි. ඒ නිසා තව තියෙන මේ ශ්‍රී ලංකාවේ මේ කොරෝනා වලින් පීඩාව විඳින යම් මිනිස්සුන් වගේ මිනිස්සුන්ටත් සත්‍යාන්තිය පිණිස ඒ වගේ මියගිය සීලුම රණවිරුවන්ට යහපත පිණිස ඒගොල්ලන්ට මේ ධර්මයේ ශ්‍රවණය කළ උතුම් නිවන් සම්පත්තිය පසක් කරගන්නට අද දවසේ අපි මේ කරන සියලුම ධම්ම දේශනා වැඩසටහනත් දහවල් දක්ෂිනාවත් හේතුපාදක කරගෙන මේ සියලු පින්බලෙන් මේ සියලු දෙනාගේම සියලු ප්‍රාර්ථනා ඉෂ්ට වේවා. ඔය ඇත්තනුත් මේ කරන සියලු කර්තව්‍යයන් හේතු කරගෙන මේ මොහොතේම මේ සියලුම ලෝකවාසී සියලුම බෞද්ධ පින්වතුන්ට බෞද්ධයෙක් වෙන්න තෙරුවන් සරණ යන්න පාරයි කියලා දුන්නේ. ඒ පාරට පැමිණ
ජාතියක් ජරාවක් මරණයක් ශෝකයක් පරිදේවයක් නැතු උතුම් වූ නිර්වාණ සම්පත්තිය පසක් කරගන්න මේ පොඩි දහම් දේශනාවක් දක්ෂිනාවක් අද දවසේ පැවැත්වෙන ඒ උපනිශ්‍රේ වේවා කියලා සාධනාදයක් පවත්වන්න. හොඳයි අපි සියලු දෙවියන්ට පින් දෙමු. ආකාශට්ඨා බුම්මට්ඨා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රැක්කන්තු සම්මා සම්බුද්ධ ශාසනං. ආකාශට්ඨා බුම්මට්ඨා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රැක්කන්තු සම්මා සම්බුද්ධ දේශනං. ආකාශට්ඨා බුම්මට්ඨා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා බෝධයන්තු සිවං පදං. හොඳයි සූපත් වේවා. සියලු දෙනාම ලෝතර ආමාමේදී බුදු පියාණන් වහන්සේ ඇතුළු ත්‍රිවිධ රත්නත්‍රයේ ගුණ සීකරමින් මා සමගම මේ ගාථාවන් කියමින් තිරුවන් වන්දනා කරමු. ඉතිපිසෝ භගවාරහං සම්මා සම්බුද්ධෝ චරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරති දේව මනුෂ්‍යානම් බුද්ධෝ භගවාති ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ ඒහි පස්සිකෝ පනයිකෝ පච්චත්තං වේදිතම්බෝ සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටි භගවතෝ ශාවක සංඝෝ ඥාය පටිපන්නෝ භගවතෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අංජලි අනුත්තරං පුඤ්ඤක්ඛේතං ලෝකස්සාති වන්දාමි චේතියං සබ්බං සබ්බජානේ සුපතිට්ඨිතං මහා බෝධින් බුද්ධ රූපං සකලං සදා යස්ස මූලේ නිසින්නෝව සබ්බාරි විජයං අකා යුතං සතා වන්දේ තං බෝධිපාදපං ඉමේතේ ලෝකනාතේන පූජිතා ආම්පිතේ බෝධි රාජා නමස්තුතේ. සියලු දෙනාම සල්පාය පාඨ. මේ අවස්ථාවේදී සියලු දෙනාම ඒ සම්බුද්ධ පූජාවන් පූජා කළ සිද්ධ කරගත්තා සියලු පුණ්‍ය ශක්තිය අප නම් මේ ගිය සියලුම ඥාතීන්ට අනුමේ පින් අනුමෝදන් කරනවා. ඥාති දුක්ඛිත ස්ථානයක පිටිදා සිටිනවා නම් ඒ සියලු ඥාතීන්ට මේ ස්ථාන ගුණගන්න උදව්පකාර කරලා ඒ මේ පරිලෝ යන්නේ දුරු කවුරු හරි ඥාති කෙනෙක් ඉන්නවා නම් ඒ සියලුම දෙනාට ඒ හැමෝගෙම ජීවිතවලට මේකේ සියලු දෙනාට මේ පින් හේතු වේවා වාසනාව වේවා. ඒ ඥාති දුක්ඛිත ස්ථානයක පිටිදා සිටිනවා නේද ඥාති විදේවා කියලා සාදු කියනවා. ඒ වගේම අල්පේසාක්‍ය මහේසාක්‍ය සම්මාදිට්ඨික සිල්ම දෙවියන්ට මේ පින් ආමෝදන් කරනවා. දිව්‍යන පතන්නා බෝධියකින් නිවනින් සැනසෙන්න මේ පින හේතු වේවා කියලා සාදු කියනවා. ඒ වගේම මේ සියලු දෙනාට මේ ජීවිතය තුළදී මේ ධර්ම අවබෝධය කරගන්න අවශ්‍ය ශක්තිය ධෛර්යය වාසනාව උදා වේවා කියලා සාදු කියනවා. ඒ වගේම මේ සියලු දෙනාට ධර්මීය ආලෝකයේ සලසා දෙන ගෞරවනීය ලොකු ස්වාමීන් වහන්සේ ඇතුළු මේ මහා සංඝ රත්නයේට ශේෂයෙන් මේ පින් ආමෝදන් කරන උන්වහන්සේලා තමයි මේ සියලු දෙනාටම මේ වගේ කල්යාණ මිතුරු දහම මේ සංසාරයෙන් නිදහස් වෙන මාවත පහළ වෙන්නේ. ඒ නිසා උන්වහන්සේලා තව තවත් වෙන ශාස්ත්‍රික මෙහෙවරක් ඉෂ්ට සිද්ධ කරමින්
නාසයලා පතන්නා වූ දෙයකින් නිවනින් සැනසෙන්න මේ පින හේතු වේවා කියලා සාදු කියනවා. සියලු දෙනා වන්දනා කරගන්න ආශිර්වාද කරනවා. අභිවාදන සීලිස්ස නිච්ඡම් වද්දා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti විනාතේ සමිජ්ජතු. අදින අපගේ මෙම පුණ්‍ය භූමිය 2018 හතරවෙනි මාසයේ 7 වෙනි දින සම්බුද්ධ ශාසනය වෙනුවෙන් ඒ වගේම ගෞරවනීය මහා සංඝරත්නයෙන් පූජා කළා. අද දිනට වසර 3ක් සම්පූර්ණ වෙනවා. ඒ නිමිති කරගෙන තමයි අපගේ මේ පුණ්‍ය කටයුත්ත සූදානම් කෙරුණේ. ඉතින් ඒ වගේම වැඩම කර වදාළ අපේ ගෞරවනීය මහා සංඝරත්නයේ ප්‍රමුඛ විශේෂයෙන්ම අති ගෞරවනීය සුබෝධි නායක ස්වාමීන් වහන්සේ ඇතුළු සියලුම ස්වාමීන් වහන්සේලා ඉතාමත්ම ගෞරවයෙන් පිළිගන්නවා. ඒ වගේම විශේෂයෙන්ම කරුණක් කියුතුයි අපි මේ ආරම්භ කළා 2018 වර්ෂයේ අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේගේ ආරාධනාව පරිදි මෙම ස්ථානයේ වස් සමාදන් වුණු අතිපූජනීය ගෞරවනීය අපේ අනුරුද්ධ ස්වාමීන් වහන්සේට අපි විශේෂ ආරාධනාවක් කරා. ඒ ආරාධනාව පිළිගෙන මේ පුණ්‍ය උත්සවයට පැමිණීම පිළිබඳව සුහද බෝසත් පදනමේ සියලුම දෙනා වෙනුවෙන් අපි ඒ ගෞරවනීය ස්වාමීන් වහන්සේ පිළිගන්නවා. විශේෂයෙන්ම ඒ වගේම සුහද බෝසත් පදනම සහ අනිකුත් සියලුම මෙයට සහ සම්බන්ධ වූ සියලුම දෙනාට සමග සහ සම්බන්ධතාවයේ මේ දාන පුණ්‍ය කර්මය අද උදේ ධර්ම දේශනාව ඇතුළේ මේ කටයුතු සූදානම් කරන්නට යෙදුණා. ඉතින් මේ ස්ථානයේ පූජා කරන්නට යෙදුණු අපේ උදේ ගුණවර්ධන මහතා ඇතුළු එම මෑණියන් මේ ස්ථානයේ අද පැමිණලා තිනවා. බද්දා සොම්සීල් මෑණියන් ඉතාමත්ම වයෝවෘද්ධ වයසේ පසුවන ඉතාමත් පුණ්‍ය ශක්තියක් ඇති කරගත්තා. ඒ මෑණියන් උදද අපිට සම්බන්ධ වෙන මෑණියන් මේ අවස්ථාව සම්බන්ධ වෙන අපි අපේ සංවිධානයේ අපි ඉතාමත්ම සතුටු වෙනවා. ඉතාමත්ම පුණ්‍යානුමෝදනා සහිතව අපි පිළිගන්නවා. ඉතින් විශේෂයෙන්ම කතා කරමු නැහැ. වසර 3ක් වැනි කෙටි කාලයක් තුළ අපිට සුහද බෝසත් පදනමට නායකත්වය දෙමින් අපට හැකි වුණා මේ රටවාසී ලෝවාසී සමගියම උදව් උපකාර ඇතුව අපේ ශක්ති ප්‍රමාණයෙන් අංග සම්පූර්ණ ස්ථානයක් ගොඩනගලා මහා සංඝරත්නය වෙනුවෙන් ඒ ආර්ය මාර්ගයේ ගමන් කිරීම සඳහා උපකාර වෙන ස්ථානයක් ගොඩනගන්න පුළුවන්. ඒක නම් ගොඩක් සියලු දෙනාම අපි සතුටු වෙන අවස්ථාවක් අද. ඉතින් එහි ආරම්භයේ අපේ මූලික මොනේ අපේ කිසි පින්වතුන්ටත් මේ ස්ථානයට පැමිණලා ස්ථානයක් සොහිතියේ තමන්ගේ බණ භාවනා කටයුතු කරගන්න. ඒ අනුව අපි යාළගේ උපකාරයතුව මේ ධර්මශාලාවත් මේ ප්‍රදේශයේ ඉදිකිරීම කරගත්තා. ඉතින් එයාට අදල ප්‍රොතේ සියලුම කටයුතු සාර්ථකව කරන්න ලැබිලා තියෙනවා. ඒ නිසා අපි ගොඩාක් සතුටු වෙනවා. මේ ප්‍රදේශයේ මාතර නගරයට ආසන්නව මේ වගේ ස්ථානයක් ගොඩනැගීම සම්බන්ධයෙන්
මේ විදිහට පවත්වාගෙන යන්න පුළුවන් සම්බන්ධයෙන් එහිදී අපේ මුල්ම කාලය තුළදී අපිට ස්වාමීන් වහන්සේලා වචන හිටියේ නැහැ. අපේ අනුරුද්ධ ස්වාමීන් වහන්සේගේ ගිහි ජීවිතයේ වෘත්තියත් එක්ක ඒ සම්බන්ධ වුණු ඉංජිනේරු මහත්තුරුන්ගෙන් මේ ප්‍රදේශයේ මේ ස්ථානයේ ගොඩනැගිලි ඉදි කරන්න අපිට ගොඩාක් උදව් උපකාර ලැබුණා. ඒ විශේෂයෙන්ම සිහිපත් කරන්න ඕන අපි ඒ කාලය තුළදී මේ ස්ථානය සමාජගත වෙලා තිබුණේ අලුතින් මිදු වෙන ස්ථානයක්. ඒ ස්වාමීන් වහන්සේගේ තම සිල්වත් බවත් විනයත් ඒ වගේම අපිට ගොඩාක් දේවල් සපයා ගන්න පුළුවන් වුණා. මේ සමාජ මේ වගේ ස්ථානයක් ඉදි වෙනවා කියලා සමාජගත වුණා. ඒකට අපි බොහොම ගෞරව කරනවා, බොහොම සලකනවා. ඒ වගේම තමයි අදත් මේ විදියටම මේ ස්ථානය පවතිනවා. ඒක ගැන අපි ගොඩාක් සතුටු වෙනවා. ඒ වගේම විශේෂයෙන් මතක් කරන්න ඕන මේට උදව් උපකාර කළ සියලුම දෙනා මේ සම්බන්ධ වෙන සියලුම දෙනාට පුණ්‍යානුමෝදනා කරමින් ඉදාන කටයුත්තේ ඉදිරි කටයුතු කරගෙන යාම සඳහා මහා සංඝරත්නය වෙනුවෙන් ඉතාමත් ගෞරවයෙන් මේ ආරාධනා කරනවා මේ ඉදිරි කටයුතු කරගෙන යන්න කියලා. සදහවත් කුසල ගාම පින්වතුනි, කාල වේලාවක් ගිහින් තියෙන නිසා අද දවසේ අපිට පොඩි සීකිරීමක් අපි කවුරුත් කළා. අපේ මේ සෝමසීලි මෑණියන් ඇතුළු අපේ උදේ ගුණවර්ධන මහත්මයා එකතු වෙලා අපිට මේ ඉඩම පූජා කරන්නට යෙදුණා. ඒ වගේම මේ ස්ථානයේ කටයුතු අපිට මේ විදිහට නිමා කරලා දුන්නේ සුවද බෝසත් පදනම බව අපි මේ ප්‍රකාශ කර සිටිනවා. ඒ වගේම පින්වතුනි, අපිට මේ ස්ථානයේ බාරගත් පළවෙනි වතාවේ වස් සමාදන් වුණේ අපේ අනුරුද්ධ ස්වාමීන් වහන්සේ. ඉතින් උන්වහන්සේගේ මේ කැපකිරීම කොහොම අපි අගය කළා. ඊට පස්සේ හිටියා සංඝරත්නික ස්වාමීන් වහන්සේ. ඒ ස්වාමීන් වහන්සේත් අපිට බොහෝ උපකාර කළා මේ වස්වස්වල මේ ස්ථානේ. ඊට පස්සේ තමයි අපේ ස්වාමීන් වහන්සේ වැඩ සිටියේ. කොහොම හරි බොහොම මේ තිබිච්ච තැනට අනුව කලින් තුන් තැනට අනුව දැන් බලනකොට ගොඩාක් ශ්‍රේෂ්ඨ අන්දමින් පවතින. ඉතින් අපේ මේ සෝමසීලි මෑණියන්ටත් ඒ මෑණියන්ගේ පවුලේ සියලුම ඥාතිහිත මිත්‍රාදීන් සතුටු වෙන්න පුළුවන්. මෙතන අත් වශයෙන් මෙතන කතා කරන චතුරාර්ය සත්‍ය ධර්මයේ පමණයි. ඊට මෙහා මුකුත් කතා කරන්නේ නැහැ. ඒ නිසා අපේ ආරාධනාව පිළි අරගෙන මේ ස්ථානට පැමිණිච්ච අපේ මේ අනුරුද්ධ ස්වාමීන් වහන්සේ අපි සිහිපත් කරනවා. ඒ වගේම මගේ ගුරු දේවෝත්තම අතිපූජනීය ගෞරවනීය සීලවන්ත ලොකු ස්වාමීන් වහන්සේට අපි සිහිපත් කරනවා. කොහොමද අද දවසේ දැන් කාල වේලාව ගිහින් තියෙන නිසා අපිට සංඝ දස දානයක් තියෙනවා. අපේ පින්වතුන් ඔක්කොම මොහොතකට වාඩි වෙලා ඒ දානේ සදසතු කරන්ට නමස්කාරය කරනවා. හොඳයි. ඉමම් බික්ඛං සාර්ථ පරික්ඛාරං සපරික්ඛාරං භික්ඛු සංඝස්ස දේම ඉමම් බික්ඛං සාර්ථ පරික්ඛාරං සපරික්ඛාරං භික්ඛු සංඝස්ස දේම ඉමම් බික්ඛං සපරික්ඛාරං සාර්ථ පරික්ඛාරං භික්ඛු සංඝස්ස දේම. එනං අද දවසේ කරගත්තා මේ උතුම් පුණ්‍ය ශක්තිය සත්‍ය සියල්ල ඔය ඇත්තන් මේ පරිලෝකයේ මල්ගේ ඥාතීන් අනුමෝදන් කිරීම සඳහා ඉදම් මේ ඥාතීන් අනුමෝදු ගාථා කියලා අනුමෝදන් කරන්ට. ඒ වගේම පින්වත්නි, මේ ලෝකේ වාසය කරන්නා මේ ආරණ්‍ය සේනාසනේ මහා සංඝරත්නයේ සීල මහරහන් වේල විහාරල ආරක්ෂා කරන්නා ඔය ඇත්තන් වරක ගන්නා ආරක්ෂා කරන්නා සීල දෙවියෝද මේ පින් අනුමෝදන් කරගනිත්වා. මේ පින් අනුමෝදන් කරගන්නා සීල දෙවියෝ සුඛී සුපත්ති අදරාමරු නිවන සාක්ෂාත් කරගනිත්වා කියන අදහසින් යුතුව දෙවියන්ට පින් දෙන්න ඔය ඇත්තන් ආකාශත්හට මුම්මට්ටා.
දැන් ඔය ඇත්තන්ට සීල යහපතේ සාන්ති උදා වේවා කියලා මහා සංඝරත්නය ආශිර්වාද කරනවා. එසේම වේවා කියලා වන්දනා කරගන්න. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාසේ සමිච්ඡතු